බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි ပါဏာတိပါတာဝေရမဏိစိក្ខាပဒံ සමාදියාමි อดินนาดานาเวรมณีสิกขาปดังสมาธิยามิกาเมสุมิจฉาจาราเวรมณีสิกขาปดังสมาธิยามิมุสาวาทาเวรมณีสิกขาปดังสมาธิยามิสุราเมเรมัจจปมาดัฏฐานาเวรมณีสิกขาปดังสมาธิยามิඔරලෝසුවක් දෙනවද මට? හරි ඕනේ නැති නෝ. හොඳයි සාදුකාරයක් පවත්වන්න. අද කීවෙනි වැඩසටහනද? 6 වෙනි එකනේ. කීවෙනි එකද? 6. එතකොට අද මේ අපි දැන් අද කිව්වට පස්සේ ආයිත් නැවත කාලෙකින් හම්බ වෙන්නේ. ඒ නිසා මම අද මේ පින්නතුන්ට තේරුම් කරන්න ගත්තේ විදර්ශනා ධම්මපද ගාථාව. මේ ගාථාව ඇතුලේ සම්පූර්ණම තියෙන විදර්ශනාව. බුදුහාමුදුරුවෝ මේ ගාථාව ඇතුළට සම්පූර්ණම කෙනෙක්ගේ සංසාර දුකෙන් නිමවා වීමක අරහත්ත්වයට දක්වා මේ ගාථාව ඇතුළට එකතු කරලා තියෙනවා. එතකොට අපි ජීවිතේ මේ පින්නතුන් දවස මොහොත හැමදාම ජීවිතේ ගෙවිලා පහට යනවද? දැන් අද මේ කාලේ ලංකාවට අපේ ගමේ 5-6 දෙනෙක්ම නැති වෙලා. සති දෙකයිනේ. ඒ වගේ තමයි. දැන් අපි දැක්ක මේ ළඟදී කෑගල්ල පැත්තේ එක තැන ඇක්සිඩන්ට් වෙලා. නමුත් එතන ඒ මැරෙන මිනිස්සු කී දෙනෙක් හිත හදාගෙන මැරෙන එකද කියන එක ප්‍රශ්නයක් තියෙනවා. මැරෙන එක නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ මරණාසන්න වෙලාවේ කී දෙනෙක් තමන්ගේ ජීවිතේ හිත හදාගෙන තිබුණා. හිත හදාගත්තේ නැති මිනිස්සෙක් මියදුනාට පස්සේ ඔහුට කර්මානුරූපව ලැබෙන උප්පත්තිය මොකක්ද? බොහෝ භයානක උප්පත්තියක්. ඒක තමයි බුදුහාමුදුරුවෝ ජීවිත කාලේ පුරාම කියාගෙන හිටියේ හිත හදාගත්තේ නැති කෙනෙක් මියදුනොත් ඒ උප්පත්තිය බොහොම භයානක උප්පත්තියක්. ඉතින් මේ පින්නතුන් මේ දවස් ගෙවෙනකොට ජීවිතේ මේ දහමට ලං වෙලා හදන්නේ මේ තමන්ගේ ගිහි ජීවිතේ ගත කරන ගමන් මොකක් කරගන්නද? හිත හදාගන්න. මොකක් හදාගන්නද? බුද්ධං සරණං ගච්ඡාමි කියලා ප්‍රතිඥාවක් දෙන්නේ.
ඒක ගාතාවක් නෙවෙයි ඒක ප්‍රතිඥාව. මොකද්ද? සංසාර දුකෙන් නිදහස් වෙන්න මම ඔබ වහන්සේට ප්‍රතිඥාවක් දෙනවා. පන්සිල් ටික අත්හැරලා දාන්නකෝ. එතන ඒ මුළු පළවෙනි වතාවටත් දෙවෙනි වතාවටත් තුන්වෙනි වතාවටත් ඒ දෙන්නේ මොකද්ද? ප්‍රතිඥාව. එතකොට ඒකේ ප්‍රතිඥාව තමයි ඕනම කෙනෙක්ට තිසරණේ සරණ යන කෙනෙක්ට සතර අපායෙන් නිදහස් වෙන්න පුළුවන් කියන්නේ. බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලේ සවැත් නුවර හිටපු කෝටි 7ක් මිනිසුන්ගෙන් කෝටි 5ක්ම මොකක් කරාද මේ ධහම අවබෝධ කරගත්තා. එතකොට මේ ධහම අවබෝධ කරගත්ත සෑම මිනිස්සෙක්ම ප්‍රතිඥාව දීලා තිබුණේ මොකද්ද? අපි මේකට තමයි මේ බුද්ධං සරණං ධම්මං සරණං සංඝං සරණං කියලා ප්‍රතිඥා දෙන්නේ. නැත්නම් මේ තිසරණේ සරණ යන්නේ ස්ටයිල් එකකට නෙවෙයි. ලෝකේ ගොඩාක් සම්ප්‍රදායන් තියෙනවා. දැන් බලන්න මුස්ලිම් මිනිස්සුන්ගේ සම්ප්‍රදාය. අපි ඒ සම්ප්‍රදාය ඉපදිච්ච නැති එක ගොඩක් වටිනවා. ඇයි? ඒ සම්ප්‍රදාය අපි ඉපදුනා නම් අපි අපිට පුංචි කාලේ ආගම ගැන කියලා දෙනවා. ඒ දර්ශනයක් ගැන කියලා දෙනවා. හරියට කියලා දෙනවද වැරදියට කියලා දෙන එකද ප්‍රශ්නයක් තියෙනවා. නමුත් කොහොම හරි දෙමව්පියෝගෙන් ඒක ලැබෙනවා. ලැබුණට පස්සේ මොකද ඉන් එහාට හිතන්න පුළුවන්කම වෙලාවට තමයි එහෙම જાතියක ඉපදුනේ නැත්තේ. ඊට පස්සේ අපිට දැන් අපි ඉපදිලා තියෙන සිංහල බෞද්ධ නේ. දැන් බලන්න අයිරිස් ත්‍ස්තවාදීන් වගේ ඒගොල්ලෝ මේ මිනි මරන්නේ මොකක් වෙනුවෙන්ද? රට වෙනුවෙන් මොකක් නිසාද? ඒගොල්ලන්ට පුංචි කාලේ ඒගොල්ලන්ට පුංචි කාලේ කියා දීපු ආගම වෙනුවෙන්. ඒ කියා දීපු නබිනායකතුමා කියාපු දීපු දේ ඒගොල්ලෝ කොච්චර තේරුම් ගන්නවද කියලා ප්‍රශ්නයක් තියෙනවා. නමුත් ඒගොල්ලන්ට ඒ කියා දීපු දේ වෙනුවෙන් ඒගොල්ලෝ මොකද වෙන්නේ? ඕනම දෙයක් කරන්න ලෑස්ති. ඒ වගේම දැන් අපිට කියා දුන්න සිංහල බෞද්ධ සම්ප්‍රදාය. හැබැයි අපි ඒ සිංහල බෞද්ධ සම්ප්‍රදාය වෙනුවෙන් ඕනම දෙයක් කරන්න ලෑස්ති. ඒ වුණාට ගොංකම් කරන එක ගොංකම් නොකර ඉන්නවයි කියන එකත් නෙවෙයි එකෙන් කියන්නේ. ගොංකනුත් තියෙනවා අම්බානකට. හැබැයි අපි අරතරම්ම ඒ සම්ප්‍රදාය වෙනුවෙන් මැරෙන්න ලෑස්ති. ඒක නිසා තමයි හොඳයි කිව්වේ. මොකද සම්ප්‍රදායක් වෙනුවෙන් මැරෙන එක මෝඩකම. මොකද සම්ප්‍රදාය කියන්නේ ඇත්තම දේ නෙවෙයි. සිරිපාදේ වඳින්න සිංහල බෞද්ධ මිනිස්සුත් යනවා. සිරිපාදේ වඳින්න මුස්ලිම් මිනිස්සුත් එනවා. ඒගොල්ලෝ කියනවා ඒක ඒගොල්ලොන්ගේ පාදෙලු. කවුද? නබිනායකතුමාගේ පාදෙලු. අපේ අය කියනවා මේක බුදුහාමුදුරුවන්ගේ පාදෙලු. ඇත්තටම මොක කාගේ පාදෙද? කතෝලික ඒගොල්ලෝ කියනවනේ එහෙම කියනවා මෙහෙම එකක්. ඊට පස්සේ කතෝලික අයත් එකක් කියනවා. හැබැයි මට එකක් එතන ලස්සන දෙයක් පේනවා. ඔක්කොම කියාගෙන ගිහිල්ලා වඳින්න එකම ගල. ගල ලස්සන කතාවක් කියනවා. උඹලා යට ඉඳන් ඕන එකෙක් මොකක් කරාගෙන ඕන කුලල් කාගෙන වරෙල්ල. හැබැයි උඹලට වඳලා යන්න වෙන්නේ මේ ගල. ගල නිහඬව හැමදාම මේ පඩිවිඩිය දෙනවා. ඒ සිංහල බෞද්ධයන් උජාරුවට මොකද වෙන්නේ? අග්ගල කණ්ඩෝම් පුතා කිය ගිහිල්ලා අපේ තමයි බුදුහාමුදුරන්ගේ පාදේ කියලා සුමන සමන්දිය පිළිටන්නකෝ ඇත්තද නැත්තද දන්නේ නැහැ. ඒගොල්ලෝ අයිතිවාසිකම් කියලා ගල වැඳලා එනවා. අරගොල්ලොත් එහෙම ඒගොල්ලොන්ගේ අයිතිවාසිකම් කියලා ගිහිල්ලා වැඳලා දැන් ඔයගොල්ලෝ විශ්වාස කරන්නේ කාගේ පාදේ කියලාද? ඔයගොල්ලෝ සිංහල බෞද්ධයින්ද අනිවාර්යෙන් කයක බුදුහාමුදුරුවන්ගේ පාදේ මුස්ලිම් මිනිස්සුන්ගෙන් හොත් ඒගොල්ලෝගේ ඒගොල්ලෝගේ ඒක අපේ අනිවාර්යයෙන්ම හැබැයි එක ගලව තමයි වඳින්නේ. ඒ නිසා ලෝකේ කොච්චර සම්ප්‍රදායන් තිබුණත් එකම සත්‍යය තියෙන්නේ. සම්ප්‍රදායන් ගොඩක් තියෙන්න පුළුවන්. නමුත් සත්‍ය හැමදාම එකයි. සත්‍යයට ඔය කිසි ප්‍රශ්නයක් නැහැ. සම්ප්‍රදායන් වලට ප්‍රශ්න තියෙනවා. හැබැයි මේ ප්‍රශ්න තියෙන කිසි මිනිස්සෙට ඇත්තටම අර ගල දකින්න ඇත්තටම එතන තියෙන දේ දකින්න බැරි. ඒගොල්ලෝගේ දෘෂ්ටිය නිසා. මොකක් නිසාද? දෘෂ්ටිය. ඒ නිසා සිරිපාදේ කොච්චර නැග්ගත් සිරිපාදේ පත්මේ වඳින්න බැරුව වගේ. හැබැයි මම කියනවා අපි පෙරලිලත් ඇඳා. නලල බිම තියලත් ඇඳා. සල්ලිත් දැම්ම. හැබැයි මං කියන්නේ වඳින්න බෑ වඳින්නේ. ඒ හැම එකෙම වඳින්න උන්ගේ දෘෂ්ටිය. නියම සිරිපාදය මං කියන්නේ තේරුම් ගන්න. හැම එක්කෙනෙම උඩට ගිහිල්ලා බෙල්ල කඩාගෙන වැඳලා ඉන්නේ තමන්ගේ දෘෂ්ටිය. හැමදාමත් සත්‍ය කන්ද මුදුනට වෙලා පවතිනවා එච්චරයි. හැමදාම සත්‍ය හැමෝටම එක වගේ.
දැන් අපි ගිහිල්ලා වැන්දත් ගල ඇවිල්ලා අපිට මොකද වෙන්නේ? වැඩියෙන් මුකුත් දෙන්නේ නැහනේ. බැරි වෙලාවත් ගලේ මොනවා හරි ඔලුව ගෑවුනොත් කියයි ඔන්න ගෑව. ඒක තමයි ගල දුන්නේ කියලා. මුස්ලිම් අය වැන්දයි කියලා ගල අමුතුවෙන් මුකුත් වෙන්නේ නැහනේ. ඒකත් ඒ විදිහටම තියෙනවා. කතෝලික අය වැන්දයි කියලා මුකුත් වෙන්නේ නැහැ. Hindu ජෛන වැන්දයි කියලා මුකුත් වෙන්නේ. ගල හැමදාමත් සීතලට සීතලත් වඳින්න පුළුවන් කාරණා ගල එතනදී අවාරයටත් වඳින්න පුළුවන් වාරයටත් වඳින්න පුළුවන්. ඒ වගේ මේ ලෝකයේ හැම සම්ප්‍රදායකින්ම මිනිස්සු අන්ධ වෙලා ඉන්නේ. ඒ අන්ධ වෙච්ච එකේ හොඳම තමයි මුස්ලිම් මිනිස්සු. අර ෆ්ලයිට් එකෙත් එන මොකක් වෙනවද? පිටිපස්සට ගිහලා රෙදි කෑලි දාගෙන දෙවියෝ අදහනවා. කඩා වැටුණා නම් තමයි රංගේ. මේ මිනිස්සුන් එච්චරේ දෘෂ්ටියට ගරු කරනවා. ඒක ඉතින් හොඳයි කියලා මම කියන්නේ නැහැ. මොකද ඒක හරි දේ වුණා නම් හොඳයි. ඒක වැරදි දෙයක් වුණොත් මොකද වෙන්නේ? ඒ දෘෂ්ටිය විසීම හෝ අපාගත කරනවා. එතකොට අපේ සිංහල බෞද්ධයත් එහෙමයි. කොච්චර බුදුදහමේ සත්‍ය කියා දෙන්න හැදුවත් ඒ සත්‍ය කියා දෙන මිනිස්සුන්ට ඔක්කොම එකතු වෙලා ගහනවා. අර සම්ප්‍රදාය ගැන කියන කෙනාට මොකද වෙන්නේ? සම්ප්‍රදාය ගැන කියන කෙනා උඩින්ම තියාගෙන අද. නමුත් අපි ඉන්න සම්ප්‍රදාය තුල සම්ප්‍රදායට එරෙහි යන මිනිස්සු විටින් විට බිය වෙනවා. ඒ නිසා අර අපි අරතරම් භයානක දෘෂ්ටියක නැති නිසා අපිට මොකද ටිකක් ගොඩ යන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා මිනිස්සුන්ට යම්කිසි වාසනාවක් තියෙනවා. ඒ නිසා මේ පින්නතුන් තේරුම් ගන්න ඕන මේ ලෝකයේ තියෙන භයානකම දේ තමයි මොකද්ද? වැරදි දෘෂ්ටිය. මේ ලෝකේ මව්පියා මරණ එකත් එච්චර භයානක දෙයක් නෙවෙයි. බලයි යනකොට අම්මා තාත්තා මරුවත් එච්චර භයානක දෙයක් නෙවෙයි. හැබැයි වැරදියට ගත්ත දෘෂ්ටිය. ඒක තරම් භයානක දෙයක් මේ ලෝකේ කොහෙවත් නැහැ කියලා තමයි බුදුහාමුදුරුවෝ කියන්නේ. මිනිස්සු යම් දෘෂ්ටිවාද වලට එනවා. ඒ කියන්නේ යම් අදහස් වලට මතවාද වලට එනවා. ඒ මතවාදේ කොච්චර දරුණුද කියනවනම් බුදු කෙනෙක්වත් දකින්න අවසර බුදුහාමුදුරුවෝ ළඟට ගියා පේන්නේ නැහැ. දෘෂ්ටිය තමයි පේන්නේ. බුදුහාමුදුරුවෝ එක වෙලාවක් කියනවා මේ මක්කලි ගෝසාල කියන්නේ මිනිස් කෙමනක් කියනවා. ඒ කියන්නේ මොකද්ද? මක්කලි ගෝසාලගේ දෘෂ්ටිය දෙන දෘෂ්ටිය ඒක ගියොත් හිත ඇතුළට මිනිස්සෙක් ඒක අත්හරින්නේ නැහැ. ඒකට අහු වුණොත් අහු වුණාම තමයි. ඒක හිතින් මැරෙනකන් අත්හරින්නේ නැහැ. ඒ වගේ බුදුහාමුදුරුවෝ බොහෝම තැන්වල මිනිස්සෙක් ගන්නා වූ වැරදි දෘෂ්ටිය මොකක් කරනවද? විවේචනය කරනවා. ගරහන ඒ දෘෂ්ටියට. මොකද ඒ දෘෂ්ටිය හිතේ තියෙනකන් බුදවරු දකින්න අවසර ළඟට ගියත් පේන්නේ නැහැ. එකට හිටියත් පේන්නේ නැහැ මේ ඉන්නේ බුදු කෙනෙක් කියලා. පේන්නේ කවුද? දෘෂ්ටිය. දෘෂ්ටියක අවාසනාව. එතකොට මේ ඉන්න මිනිස්සු ඔයගොල්ලෝ පුදුමාකාර වැරදි දෘෂ්ටි වල ඉන්නවා. හැමදාම මේ ධහම අවබෝධ වෙන්නේ කාටද? මධ්‍යස්ථ මතධාරීන්ට විතරයි. ඒක තමයි ලෝකේ ඇත්තම දේ. හැමදාම මේ ධහම අවබෝධ වෙන්නේ මධ්‍යස්ථ මතධාරීන්ට විතරයි. ඒ කියන්නේ මධ්‍යස්ථ මතධාරිය කියන්නේ කිසිම දෘෂ්ටියක් මොකක් වෙන ඇලෙන්නේ නැති කෙනා. එයාට තමයි හැමදාම මේක අවබෝධ වෙන්නේ. ඒමයි තමයි බුදවරු පහළ වුණාම ඊතර වෙන්නේ. දැන් බුදවරු පහළ වුණා බුදවරු කියන එක විශ්වාස කරන්නේ නැත්තේ කවුද? දෘෂ්ටි ගතික මිනිස්සු. මොන මිනිස්සුද? දෘෂ්ටි ගතික මිනිස්සු. බුදුහාමුදුරුවෝගේ පෞකාරය හොයාගෙන ගොඩක් දුරට. ඇයි ඒ වගේ? බුදුහාමුදුරුවෝ පත්තිනි අම්මල හොයාගෙන ගිහිල්ලා නැහැ. ගිහිල්ලා තියෙන අම්බපාලි වඩකාසි ඒ වගේ අය හොයාගෙන. ඒ මොකෝ? ඒ මොකෝ පත්තිනි අම්මල හොයාගෙන නැත්තේ? ඒගොල්ලෝ හොයා යන්න දෙයක්. එහෙම කියලා නෑ. ඒගොල්ලෝ හොයා යනවා. මොකද ඒගොල්ලෝ දැඩි දෘෂ්ටිවාදී නෑ. අම්බපාලි උනත් දෘෂ්ටිවාදී වුණා නම් බුදුහාමුදුරුවෝ එයාට බණ කියන්න යන්නේ. බණ කියන්නේ නෑ. ඒ නිසා හැමදාම මිනිස්සෙට වටිනාම දේ තමයි මධ්‍යස්ථ මතයක් දැරීම. ඒ කියන්නේ කලකට ඒක අදහස දරනවා. හැබැයි තවත් කලක ඊට වඩා සත්‍යයක් આવොත් ඒ අදහස අතහරිනවා. එකම අදහසේ හිටියොත් කවදාවත් නිවන් දකින්නවා කියන එක නම් සිද්ධ වෙන්නේ නැහැ. ඒ අදහස් ඒ කාලෙට ගැලපෙනවා. එතකොට ඒ කාලෙට ඒක පිළිගන්නවා. හැබැයි ඊට වඩා හොඳ අදහසක් දැනුනොත් එයා ඒ වෙලාවට අරක අත්හැරලා ඒකට අනුගත වෙනවා. ඊට වඩා හොඳ එකක් આવොත් ඒක අත්හැරලා ඒකට අනුගත. අන්න එහෙමයි නිවන් දකින්නවා.
අන්න එහෙම අය දැන් අපි කියමු මුස්ලිම් කෙනෙක් කියනවා මේක හරි දෙයක්. අපි මේ කියන එකට වඩා හරි දෙයක්. මධ්‍යස්ථ මතධාරිය මේක අත්හැරලා ඒකට යන්න ඕනේ. ඒක හරිය දෙය කිව්වා. හැබැයි ඒ සම්ප්‍රදායික මිනිස්සු යයිද? ඒක කවදාවත් සිදු නෑ. ඒකට අහුම්කම් දෙන්නේ එයාගේ දෘෂ්ටියේ තියලා. එයා ඒක හරියට අහුම්කම් දෙන්නේ. දැන් ඔකට හොඳම දේ තමයි ලංකාවේ පාටියක් දෙනවා කියලා කියන කවුද සමන්ත භද්‍රහාමුදුරුවෝ. දැන් මිනිස්සු හැමතිස්සෙම බණ අහන්නේ පාටි ඔළුවේ තියාගෙන. ඒකේ තමයි දෘෂ්ටිය. ඒකට කියන බණ තේරෙන්නේ නැහැ. ඇයි? ওই තමයි අර මස් මාළු පාටි දෙන හාමුදුරුවෝ. ඒතර එයාට ඒක කියන දේ තේරෙන්නේ නැත්තේ ඇයි? එයා දෘෂ්ටියක ඉන්නේ. මොකද ඉන්න නිසාද? කොච්චර අවිලත් කිව්වත් තේරෙන්නේ නැහැ. දෘෂ්ටියේ තියලා බලන්නේ. ඒක ඒ වගේ මොකෙක් හරි කවුරු හරි දෘෂ්ටිගතික වුණා. මොනවා හරි දෘෂ්ටියක් වුණා. දැන් මම මේ පින්නතු යනකොට ගහක නැගලා කොස් කඩනවා. හරිද? හරිද? ඒක කොස් කඩනකොට දැන් මේ පින්නතු හම්බ වෙන්න ගිය දවසේ පේන්නේ ඔක. දැන් මම බඩ කියනකොට පේන්නේ මොකද්ද? කොස් කඩන. මං කියන එක තේරෙන්නේ නැහැ. ඒක තමයි දෘෂ්ටිය. දැන් එයයි කොස් කඩන එක දෘෂ්ටියක් කළා. දැන් ඊට පස්සේ එයා ගිහලා එයාගේ අනිත් අයටත් කියනවා. දැන් මධ්‍යස්ථ මතධාරී නැති ඔක්කොටම කියනතර මොකද වෙන්නේ? අරගොල්ලන්ට බණ අහනකොට මොකද්ද මතක් වෙන්නේ? ධම්මපදේනේ මතක් වෙන කොස් කඩන එක. අන්න ඒව තමයි මනුස්ස ප්‍රජාවටම සිද්ධ වෙන්නේ. දැන් ඔයගොල්ලෝ කිතුණු ආගමේ හරි මුස්ලිම් ආගමේ හරි කවුරු හරි ආගමක මොකක් හරි කවුරු හරි කෙනෙක් කිව්වොත් ඔයගොල්ලෝ කවදාවත් ඒක අහනවද? නෑ. ඔයගොල්ලෝ කොස් කඩන එක මතක තියාගෙන ඒක අහන්නේ. ගැන පුංචි කාලේ ඔයගොල්ලන්ට කොස් කඩන දේවල් ටිකක් කිව්වා. ඒක හිතේ තියන් තමයි ඒක ඇත්තද නැත්තද කියලා හොයන්න අවශ්‍ය නැහැ. මං කියන තේරුණේ? ඒ නිසා ඔයගොල්ලෝ හැමදාම කොච්චර මේ බණ අහන්න ආවත් බණ අහන්නේ ඔයගොල්ලෝ පුංචි කාලේ ඉගෙනගත්ත දේවල් ඒ දෘෂ්ටිය හිතේ තියාගෙන. ඒ නිසා ඇත්තටම අපි කියන්නේ යන දේ සමහරට තේරෙන්නේ අර දෘෂ්ටියනේ එන්නේ එළියට. දෘෂ්ටිය ඉස්තර වෙනවා. ඒ නිසා තමයි මේ ලෝකේ භයානකම දේ බුදුහාමුදුරුවෝ වැරදියට ගත්ත දෘෂ්ටිය. මොන දෘෂ්ටියද? ඒ නිසා ධර්ම මාර්ගය ආරම්භ වෙන්නේම සම්මා දිට්ඨියේ. මොකෙන්ද ආරම්භ වෙන්නේ? සම්මා දිට්ඨියෙන්. ඒක නිසා මොකද වැරදියට ගත්ත දෘෂ්ටිය තියෙනකන් නිවන් මඟ ආරම්භ කරන්න බැහැ. ඒ නිසා තමයි බුදුහාමුදුරුවෝ දාලා තියෙන්නේ දිට්ඨියට සම්මා කියන වචනය. කියන්නේ නිවැරදි දෘෂ්ටියට එන්න ඕන. ඒ දෘෂ්ටියට ආපු තැන තමයි මිනිස්සෙට නිවන් මඟ ආරම්භ වෙන්නේ. මෙතෙන්ට ආවට පස්සේ එයා නිර්වාණ මාර්ග සම්පූර්ණ කරනකම් එයාට මුකුත් වෙන්නේ. එයාට තියෙන මොකද්ද? සම්මා දිට්ඨිය. ඒක නිසා තමයි ආර්ය අෂ්ටාංග මාර්ගයේ ඔක්කොම ඉස්සෙල්ලා තියෙන්නේ මොකද්ද? සම්මා දිට්ඨිය. මෙතන සම්මා සමාධිය දැම්මොත් වැරදි. ඒ මාර්ගය වැරදි. මෙතන සීලය දැම්මත් ඒක වැරදි. ඉස්සරහට මෙන්න ඕන දිට්ඨිය. මොකද ඔය හැම එකේ කට්ටියම වැරදි අදහස් වල ඉන්න මිනිස්සු හැම කෙනෙම සිල් රකින්නවා. විටින් විට සිල් රකින්නවා. විටින් විට භාවනාවල යෙදෙනවා. හැබැයි දිෂ්ටිය නිවැරදි නැති නිසා මොකද වෙන්නේ? ඒ මිනිස්සුන්ට නිවන් මාර්ග ආරම්භ වෙන්නේත් නැහැ. සම්පූර්ණ වෙන්නේ. ඒ නිසා මේ ලෝකේ වැදගත්ම දේ තමයි මොකද්ද? සම්මා දිට්ඨිය. මේ ගාථාව තමයි මම මේ කියන්නේ. මේ ගාථාව පුරාවටම තියෙන්නේ සම්මා දිට්ඨිය පිළිබඳව පණිවිඩයක්. ඒ කියන්නේ නිවන් මාර්ගයේ ආරම්භයත් නිවන් මාර්ගයේ අවසානයත් මේ ගාථාව ඇතුලේ තියෙනවා. නිවන් මාර්ගයේ ආරම්භයත් නිවන් මාර්ගයේ අවසානයත් මේ ගාථාව ඇතුලේ බුදුහාමුදුරුවෝ කියනවා. එතකොට සම්මා දිට්ඨියට එන කෙනා කොහේ හිටියත් බුදුහාමුදුරුවෝගේ පණිවිඩ කොහේ ඉඳලා ඇහුවත් පොළොව යට ඉඳන් ඇහුවත් උඩ ඉඳන් ඇහුවත් මැද ඉඳන් ඇහුවත් එයා මොකද වෙන්නේ? එයා නිවන් මාර්ග සම්පූර්ණ කරනවා. මේ ගාථාව තමයි මගේ දිව පැටලෙන වචන ටිකක් තියෙන්නේ. හරිද? මුංච පුරේ මුංච පච්චතෝ මජ්ජේ මුංච බවස්ස පාරකෝ සබ්බත්ත විමුක්ත මානසෝ නපුන ජාති ජරං උපේස. ඒ කියන්නේ මුංච මුංච කියලා වචන තුනක් තියෙනවා. මුංච පුරේ මුංච පච්චතෝ මජ්ජේ මුංච බවස්ස පාරගු සබ්බත්ත විමුක්ත මානසෝ නපුන ජාති ජරං අවස.
ඒ කියන්නේ අත්තරින්නලු. මොකක් කරන්නද? අත්තරින්නලු. මොකද අත්තරින්න ඕන? වැරදියට ගත අදහස් තීන තැන්. ඒව අත්තරින්නලු. එතකොට පින්නතුනේ බුදුහා මේ ගාථාව කියන්න හේතු වෙච්ච කාරණේ හරිම ලස්සන එකක්. ඒකත් නොකියුවොත් මේ ගාථාව විස්තර කරන්න යනකොට වචනයට අපරාධයක් වෙනවා. ඒ කාලේ හිටියා මේ කතාව මේ පින්නතුන් අහලා තිනවා. නමුත් මේ ගාථාව ගැන එච්චර ගැඹුරට හිතනවා කියලා මම හිතන්නේ ඒ කාලේ හිටිය බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලේ සාමාන්‍ය ධනවත් පවුලක කෙනෙක් උග්ගසේන කියලා. කවුද? උග්ගසේන. මේ ගාථාව ඇතුලේ සම්පූර්ණ තියෙන පටිච්ච සමුප්පාදය. මේක විස්තර කරලා තියෙන පටිච්ච සමුප්පාදය. එතකොට උග්ගසේන කියලා ඒ කෙනා මේ බොහොම සැප පහසුකම් මැද්දේ හැදිච්ච කෙනෙක්. මෙයා දවසක් යනවා නාට්‍යයක් බලන්න. ඒක සර්කස්. බලන්න යනකොට මෙයාට මොකද වෙන්නේ? පළවෙනි ප්‍රේමය පටන් ගන්නවා. එයාට අර සර්කස් දාන කාන්තාවක් කෙනේ ආදරයක් ඇති වෙනවා. එයා ගෙදර ඇවිල්ලා හර්තාල් එකක් කරන මොකද්ද? මට අර කෙල්ල ගේනකම් මං කන්නේත් නෑ බොන්නෙත් නෑ මෙලෝ වැඩක් කරන්නේ. තාත්තට අම්මට ඒක තුරුල් වෙලාම හැදිච්ච ඩයල් එකක් වෙන්නේ නැති. ඉතින් මොකද උග්ගසේන ගිහලා ගෙදර අම්මටයි තාත්තටයි කියන මොකද්ද? මට අරයයි ගෙනත් දෙනකම් මට නම් ජීවිතයක්. ඒතර අම්මයි තාත්තයි කියනවා කවුද ගෑල් ළමයා? අර සර්කස් කණ්ඩායමේ අර නටන්නේ ඇඟ නවලා ඇඟ පද්දලන්නේ. අම්මා කියනවා තාත්තා කියනවා අපේ පවුලට ඒ වගේ නට යන නැටිච්චියක් ගැලපෙන්නේ ඒව මට වැඩක් නෑ. මට ඒ නැටිච්චිම තමයි ඕන. කොච්චරද ඒක වළක්වන්න හැදුවත් එයා අත්තරින්නේ. ප්‍රථම ප්‍රේමය බොඳ වී යන්නේ එයාගේ. මොකද වෙන්නේ? ඊටසේ ගිහිල්ලා කොමාරි අම්මලා තාත්තලා ගිහිල්ලා කියනවා අරයාට අපේ පුතාට දැන් වල්සරා විදලා තියෙන්නේ. ඒ නිසා දුව කැමති වෙන්න. මොකද නැත්තම් අපිට ජීවිතයක් දුව කියනවා මම එහෙම කැමති වෙන්නේ නැහැ. අපි මේ වගේ පවුල මට ඒක වැඩක් නැහැ. මම කැමති වෙන්නේ මාත් එක්ක සර්කස් කරගෙන නට හැමතැනම තනින් තැනට යන කෙනෙක්ට විතරයි. කට අරගෙන අහගෙන ඉන්න. ගාතාව අහන් ඉන්න එපා මේක අහන්න. හරි. ඊට පස්සේ මොකද වෙන්නේ? පුතාට කියනවා එයා ගැලපෙන්නේ නැහැ. ඔයාට මේ ධනෙ ඔක්කොම අත්හැරලා එයාත් එක්ක රටින් රට මුළු හැමතැනම යන්න වෙනවා. අංගමගද කාසිකෝසල වජ්ජිමල්ල කියන මේ මුළු ಭಾರತේ පුරාම යන්න වෙයි. අපේ පුතාට වැඩපලක් කළ පුරුදු නැහැ ඔයත් එක්ක ගිහලා. අනිත් ඔයාට සර්කසුත් බෑ. ඒක එයා කියනවා මට බඩු මුට්ටු සන්න පුළුවන් නේ. මම යන්න. මට යයි නැතුව බෑ. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් අම්මලාට කරගන්න දෙයක් නැහැ. මෙයා කැමති වෙනවා. මොකක් කරන්නද? අර සර්කස් කණ්ඩායමත් එක්ක යන්න. හැබැයි සර්කස් පුංචි කාලේ ඉඳලා පුරුදු වෙලා නැහැ. මොන් නැට්ටුකාර පවුලක ළමයි නෙවෙයි. ඊට මෙයාට මොකද්ද වෙන්නේ? අර සර්කස් බඩු මුට්ටු අදින්න තමයි වෙන්නේ. දැන් වයිප්ලා කැමති නැහැ. මොකක් කරනවටද? බඩු මුට්ටු අදින අයට. ධනවතෙක් වගේ පැවිදුනාට සර්කස් කණ්ඩායම කවුරුත් ගණන් ගන්නෑ. ඇයි? බඩු මුට්ටු. අදින කොමාරි ගිහිල්ලා ඔහම යන ගමන් දරුවෙකුත් හදාගත්තා. එහෙනම් දැන් දරුවා බිහි වෙලා කිරි දෙන ගමන් කියන බඩු මුට්ටු හදන එකාගේ පුතා. බඩු මුට්ටු අදින එකාගේ පුතා. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් අර උග්ගසේන සිටුතුමා අහනවා. උග්ගසේන අහනවා ගෘහපතියා ඔය මොකද්ද මේ දරුණැල විලි ගීතය? ඔය කාගෙනද කියන්නේ? කාගෙනවද තමුසේ ගැන මේ කියන්නේ? යාට ලොකු සංවේගයක් ඇති වෙනවා කියනවා. එතකොට මොකද වෙන්නේ? මෙයා ගිහිල්ලා ඒ එයාගේ තාත්තා, ඒ කියන්නේ මාමන්ට කියනවා මට බැරිද පුරුදු කරන්න සර්කස්? පුළුවන් කියනවා. එයා සර්කස් පුරුදු වෙනවා එදා ඉඳලා. කොච්චර දක්ෂ ලෙස පුරුදු වෙනවද කියනවනම් මෙයා රිටක් උඩට නැගලා ඒ රිට උඩ බල්ටි 14ක් ගහනවා. යොදුන් වේද 60ක් හරි යොදුන් 8ක් හරි උස. උඩ මේක මට ඒක කතන්දර මතක නැහැ. ඔයගොල්ලෝ හොයලා බලා ගන්න. එහෙම ගහනවා. ඉතින් මෙයාගේ මේ දැන් මේක මුළු ඉන්දියාව පුරා ප්‍රසිද්ධයි. මෙයා යනවනම් ඒ තරම් සෑහෙන මිනිස්සු බෙරන. මොකද ඒක උඩ බල්ටි 14ක් ගහන්න පුළුවන් කෙනෙක් නැහැ සර්කස් කණ්ඩායම.
කොච්චරද කියනවනම් මුනිවරුත් මෙයාගේ සර්කස් බලන්න එනවා. එච්චරට දක්ෂයි. එතකොට දවසක් බුදුහාමුදුරුවෝ මුගලන් මහ රහතන් වහන්සේටයි ඔය කී රහතන් වහන්සේලා කීප දෙනෙක් අපි යන් අද සර්කස් බලන්න. දවහෙලා හිටියනම් මොකද වෙන්නේ? අන්න සර්කස් බලන්න නෑ උ රහත් වෙලා. දැන් මහා සැනකෙලියක්. එයායි සර්කස් බලන්න ගොඩක් අය එනවා. බුදුහාමුදුරුවෝ මුගලන් මහ රහතන් තව හාමුදුරුවෝ ස්වාමීන් වහන්සේලා කීප දෙනෙකු යනවා මොකක් බලන්නද? සර්කස් බලන්න. ඒක මිනිස්සු මොකක් කියන්නේ නැද්ද අර සර්කස් කණ්ඩායමට බලන්න එනකොට. අද ඔහෙලා බලන්න මැච් එකක් බලන්න යනකොට හාමුදුරුවෝ මං ගිහලා මැච් එකක් බලන්න වාඩි වෙලා හිටියොත් මොකද්ද වෙන්නේ? ඒකම තමයි දත් උත්. ඒ කියන්නේ අර දුස්තිය මොකද වෙන්නේ? දැන් බැලුවා දැන් මිනිසුන්ට සර්කස් එකට වඩා මැජික් එකක් වුණා බුදුහාමුදුරුවෝ එන එක. දැන් උග්ගසේන අරක උඩටම නැගලා එයයි දැන් පිණුම් ගහන ලෑස්ති මිනිස්සු පුදුම කරන්න. හැබැයි මිනිසුන්ට ඊට වඩා පුදුමයක් බුදුවරු සර්කස් බලන්න ඇවිල්ලා. බුදුවරු ඇවිල්ලා කොහේ බලන්න? මිනිස්සුන්ට දැන් මාර සර්කස් එකක් වුණා ඒක. දැන් කවුරුවත් උග්ගසේනගේ සර්කස් එක බලන්නේ මෙන්න මහා සීලවන්තයි කියන මහා දානලාභී කියන බුද්ධ ඇවිල්ලා සර්කස් බලන්න. එපාර කිව්වා දැන් මේ උග්ගසේනට දැන් අරක බල්ටි ගහන එක එපා වුණා. ඒ මිනිස්සු බලන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ මම ආවේ ඔයගේ සර්කස් බලන්න. ඔය ගහන ඇති වෙන බල්ටි ඔක උඩ. දැන් උග්ගසේනට මහා පුදුම සතුටක් ඇති වුණාලු. මොකක්ද? බුදුහාමුදුරුවෝ කියනවා මම ආවේ තමුසේගේ සර්කස් බලන්න. එතකොට තමුසේ ගහනවා මට පේන්නේ. මොකද උග්ගසේන ඒකේ කැරකිලා ඒ රිට උද ගැහුවලු. ගහනකොට බුදුහාමුදුරුවෝ කියනවලු හයියෙන් ගාතව මුංචේ පරේ මුංච පච්චාතෝ මජ්ජේ මුංච බවස්ස පරාගු සබ්බත් විමුක්ත මානසෝ නපුන ජාති ජරං උපේසි. අර සර්කස් ගහන උග්ගසේනට බුදුහාමුදුරුවෝ ගාතාවක් කියනවා. මොකද්ද? අත්තරින්න අත්තරින්න අත්තරින්න. ඒ ගාතාවේ තියෙන්නේ එහෙමයි. අත්තරින්න අත්තරින්න අත්තරින්න. ඊට පස්සේ අර බල්ටියකින්ම එයා බිමට පයින්නෝ. පැන්නට පස්සේ කියනවා අදින් සර්කස් ඉවරයි. අදින් ප්‍රථම ප්‍රේමයත් අවසන්. අද මම අද ඉඳලා ගෞතම බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවකයෙක්. බුදුවරු සර්කස් බලන්න આવොත් එදායින් සර්කස් සංදර්ශන ඉවරයි. කෙලිම බුදුහාමුදුරුවෝ එයාට පැවිදි කරව ගන්න ඔය තෙන්දිම මිනිස්සු පුදුම සර්කස් එකක් බැලුවේ දා තමයි. දැන් මෙහෙම යනවා. දැන් අර ආපු හාමුදුරුවොත් එක්ක යනවා. අදින් ප්‍රථම ප්‍රේමයත් අවසන්. අදින් සර්කසුත් අවසන්. අදින් මගේ සර්කස් ඔක්කොම ඉවරයි. එක ගාතාවක් කිව්වා. ඉතින් යන ගමන් දැන් අර දැන් උග්ගසේන හාමුදුරුවෝ කියනවා අත්තරින්න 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 කියක දැන් මේ ගාතාව කියන්නේ. එතකොට හාමුදුරුවෝ කියනවා මෙයයි යාවට තාම මෙයයි බණ දහම් දන්නෙත් නැහැ. මේ තාම පැවිදි ජීවිතය කියන්නේ මොකක්ද දන්නෙත් නැහැ. අන සර්කස් ගැන කියව ඉන්න. බුදුහාමුදුරුවෝ කියන එසේ නොකිය ඔය එන්නේ රහතන් වහන්සේ නමක්. කවුද ඔය එන්නේ? රහතන් වහන්සේ නමක් වෙන ඔහොම කියන්න එපා. ඒ කියන්නේ මේ ගාථාවේ උග්ගසේන ගෘහපතිය රහත් වෙලා තමයි බිමට බහින්නේ. එච්චරම ගැඹුරු අර්ථයක් තියෙන ගාථාවක්. ඇත්තට මේකත් විස්තර කරන්න ගියොත් ඔයගොල්ලන්ට සති දෙක තුනක් ඉන්න වෙනවා මේක එකකින් එකට විස්තර කරන්න ගියොත්. නමුත් අපිට දැන් එහෙම නැහැ නේ. අදිපස්සේ අපි බොහෝ කාලයකට පස්සේ හම්බ වෙන්නේ නැහැ. අදිස්සේ හරි මරණොත් අයි තහනෙන්නේ තමයි එක දවසින් මේක පැයෙම මේ ගාථාව විස්තර කරලා දානවා. මේ ඒක ගොඩක් ඒවා කියන්නේ නැතුව තමයි කියන්න වෙන්නේ. ඒ බුදුහාමුදුරුවෝ මොකක්ද අත්තරින්නේ කියන්නේ? මුංච පුරේ මුංච පච්චතෝ මජ්ජ මුංච බවස්ස පාරගු සබ්බත් විමුක්ත මානෝ නපුන ජාති ජරං උපේසි. අතීතය ගැන අතීතය අත්හැරලා දාන්නලු. මොකක්ද? අතීතය අත්හැරලා දාන්නලු. අනාගතය මවන එකත් අත්හැරලා දාන්නලු. වර්තමානයට වර්තමානයත්
අත්හැරෙන්න ඕක තමයි තුන් තැන අත්හරිනවයි කියන්නේ. මොකද්ද තුන් තැන අත්හරිනවයි කියන්නේ? අතීතය අත්හරිනවා. අනාගතය අත්හරිනවා. ඊළඟට වර්තමානය අත්හරිනවා. එතකොට එනවා මෙන්න මෙතෙන්ට. මොකද්ද? සම්මා දිට්ඨියට. ඒ කියන්නේ නියම දිට්ඨියට එන්නේ කවුරු හරි අතීත අනාගත වර්තමාන කියන තුන් තැන අත්හැරපු වෙලාවට තමයි. ඒ දක්වාම මිනිස්සෙක් නිවැරදි දෘෂ්ටියකට එන්නේ. ඒ කියන්නේ මේ ලෝකේ මිනිස්සෙක් නිවැරදි දෘෂ්ටියකට එන්නේ කොතෙන්ටද? අතීත අනාගත වර්තමාන තුන අත්හරින වෙලාවට. අත්හැරෙන වෙලාවට. ඒ දක්වා මිනිස්සෙක් සතු දෘෂ්ටිය මොකද්ද? වැරදි දිට්ඨිය. ඒ දක්වා මිනිස්සෙක් තුළ තියෙන අදහස් වැරදි අදහස. ඒ කියන්නේ එතකොට ඒකට එක එක කැටයන් දාලා කියන්න පුළුවන් ඒක භාගෙට හරි භාගෙට නෙමෙයි සම්පූර්ණ වැරදි. එතකොට මේ සම්මා දිට්ඨිය කියලා කියන මේකටද බුදවරු පාවිච්චි කරන නිවැරදි සම්මා දිට්ඨියට නම. ඒ කියන්නේ මේක ලෝකෝත්තර සම්මා දිට්ඨිය. මේක මොන සම්මා දිට්ඨියද? ලෝකෝත්තර සම්මා දිට්ඨිය මනුස්සයෙක්ට පහළ වෙන්නේ අතීතය අතහැරියොත්, අනාගතය අතහැරියොත්, වර්තමානය අතහැරියොත්. එතකොට ඇයි අතීතය අනාගත වර්තමානය අත්හරින්නේ කොහොමද? ඇයි අතීතය අනාගත වර්තමානය අත්හැරියම ලෝකෝත්තර සම්මා දිට්ඨියටපත් වෙන්නේ? මම අහන්නේ අතීත අනාගත වර්තමාන අල්ලගෙන ඉන්නකොට ඇයි සම්මා දිට්ඨියටපත් නොවන්නේ? ඒ තුන තුල තියෙන තනිකර මොකද්ද? වැරදි දෘෂ්ටියක්. මොන දෘෂ්ටියක්ද? වැරදි. පත් වෙන්නේ කියන එක අහන්නේ ඇයි පත් නොවන්නේ මේ තුන තුල ඉන්නකොට? අද දවස කවදද පින්නතුනේ? 2016 කීවෙනි මාසෙද? 7 වෙනි මාසේ 3 වෙනිදා. කීවෙනි වැඩසටහනද? අභිධර්මයේ ධම්මපදය. මොකද්ද? 6. තාම උඹලා මැරෙන්නේ නැතුව ජීවත් වෙනවා. අතීතය අතහරින්න. මොකක් අතහරින්නද? අතීතය. ඊළාට අනාගතය අතහරින්න. ඊළාට වර්තමානය අතහරින්න. ඒ අතහරින කෙනාපත් වෙනව මොකද්ද? සම්මා දිට්ඨියට. අත් නොහරින කෙනාපත් වෙනව මොකද්ද? මිත්‍යා දෘෂ්ටියට. කියන්නේ දහම අවබෝධ වෙන්නේ නැහැ කියන වැරදි අදහස. එතකොට අතීතය කියලා කියන්නේ මොකක්ද? අතීතය කියලා කියන්නේ අපි පුංචි කාලේ ඉඳලා මේ දක්වාම එකතු කරගත්ත දේවල් ටික. ඒ කියන්නේ අපිට පුංචි කාලේ ඉගෙනුවා දහම කියලා දේවල් ඉගෙනුවා, ජීවිතය කියලා දේවල් ඉගෙනුවා, හම්බ කරගන්න හැටි ඉගෙනුවා. ඒ සියල්ලම තුල අපි ජීවත් වෙනවා. ඒ සියල්ලම තුල ජීවත් වෙනවා. ඒ ජීවත් වෙන සියල්ලමටම කියනවා අතීතයේ ජීවත් වෙනවයි කියලා. මොකක් ජීවත් වෙනවයි කියලාද? අතීතේ. අතීතයේ ජීවත් වෙන මිනිස්සෙගේ ඊළඟ ඡායාව තමයි, ඒ කියන්නේ ඊළඟ ප්‍රතිබිම්බය තමයි අනාගතය. මොකද්ද? අනාගතය. එතන යමෙක් අතීතයේ ජීවත් වෙනවා කියන්නේ ਉਹ අනාගතයේ ජීවත් වෙනවා. එතකොට මේ දෙක තුල ජීවත් වෙනවා. එතකොට අපිට මේ දක්වා අපි ඉගෙනගත්තු සෑම දෙයක්ම අපි අතීතයක ජීවත් කරනවා. අපි කොහේ ජීවත් කරනවද? අතීතයක ජීවත් කරනවා. ඉතින් මොනවද මේ දක්වා මේ පින්නතුන් ඉගෙනගත්ත දේවල්? මොනවද මේ දක්වා මේ පින්නතුන් ඉගෙනගත්ත දේවල්? ඔබට හිතෙන හැම දෙයක්ම ඔබ පුංචි කාලේ ඉඳලා මේ දක්වා ඉගෙනගත්ත ඒ නිසා තමයි මම කිව්වේ විවිධ ಜಾති නම් කළා. සිංහල, දෙමළ, මුස්ලිම්, බර්ගර්, මැලේ, ඉංග්‍රීසි, හින්දු ඔය ඔක්කොම මොනවද? ඔය ඔක්කොම මිනිස්සු සත්‍යය කියලා අල්ලගෙන ඉන්නේ මොකද්ද? අතීත සංඥා ටිකක්. මොන සංඥා ටිකක්ද? අතීත සංඥා ටික.
දැන් ඔබ මේ දහම තේරුම් ගන්න පවා මුල් වෙන්නේ දහම තේරුම් ගැනීම පවා තුලින් කෙරෙන්නේ අතීතයේ ජීවත් වීම. මොකේ ජීවත් වීමද? අතීතයේ ජීවත් වීම. එතකොට මේ අතීතයේ ජීවත් වෙන සෑම මිනිස්සෙක් ගාවම අතීත සංඥාවල ජීවත් වෙන මිනිස්සෙක් ගාව තියෙනවා මේ දහම අවබෝධ වෙච්ච නැති මම. කොහෙද? මම මගේ ආත්මය කියන හැඟීම. ඒක අතීත සංඥා තුළ තමන් ඉන්නවා. අතීත සංඥාවල තුළ මොකද වෙන්නේ? මගේ කියලා දෙයක් තියෙනවා. ඒ කියන්නේ තණ්හාවක් තියෙනවා. මොකක්ද තියෙනවද? තණ්හාවක් තියෙනවා. දැන් දෘෂ්ටිය තියෙනවා. ඒ අතීතයේ ජීවත් වෙන කෙනෙක් තුළ තියෙන දෘෂ්ටිය තමයි ආත්ම දෘෂ්ටිය. මොන දෘෂ්ටියද? ආත්ම දෘෂ්ටිය. එතකොට ඒකේනා ඒ ආත්ම දෘෂ්ටිය තුළ කොයි දේවල් කල්පනා කරත් ඒක සම්මා දිට්ඨියට උදව්වක් වෙන්නේ. ඉතින් ඔබ අතීතයේ ඒවා දමාගෙන කොතෙක් බණ වුණත් වෙන්න පුළුවන්. ඕනම දෙයක් කල්පනා කරොත් ඒ ඇතුලේ ඉන්නවා දහම අවබෝධ වෙච්ච නැති හැම කෙනෙක්ගේ මොකද්ද? මම මගේ ආත්මය කියන හැඟීම. ඒ කියන්නේ අතීතයකට කිමිදිලා කොච්චර සම්මා දිට්ඨියට එන්න හැදුවත් ඒක ලේසි දෙයක් නෙවෙයි. ඒක ලේසි දෙයක් නෙවෙයි. මගේ තේරුම. එතකොට ඔබ අතීතය කියලා හිතන දේ ඊළඟ දැන් බුදුහාමුදුරුවෝ කියනවා අතීතය අත්හරලා දාන්නලු. එතකොට ඔබට පුංචි කාලේ ඔබට හිතෙන සියල්ලම අත්හරින්න වෙනවා. එතකොට ඔබ හිතනවා මේ අතීතයක් කියන එක සත්‍ය දෙයක්. මේ අතීතය කියන්නේ මොන දෙයක්ද? අතීතය ගැන කල්පනා කරන සෑම මිනිස්සෙම විශ්වාස කරන දෙයක් තමයි අතීතය කියන සත්‍ය දෙයක් කියන එක. මොන දෙයක්ද? සත්‍ය දෙයක්. බුදුවරුන්ගේ ඉගැන්වීම තමයි අත්හරින අතීතයේ සියල්ලම මොකද්ද? සිතුවිලි ගොඩක් කියන එක. මොන ගොඩක්ද? සිතුවිලි ගොඩ. දැන් ඔබ මේ මොහොතේ ඉඳලා අතීතයට ගිහිල්ලා ඕනම දෙයක් හිතන්න. ඕනම දෙයක් කල්පනා කරන්න. දැන් ගෙදර උයලා තියලා ආපුවා ගෙදර යන්න තියෙන විදි. ඒතකොට ගෙදර ඉඳලා ආපු හැටි ඔබ හිතන මේ වෙච්චම දේවල් තමයි මම මේ කල්පනා කරන්නේ. නමුත් අපි කියන්නේ ඒක සිතුවිලි ගොඩක් විතරයි. මොන ගොඩක් විතරයිද? සිතුවිලි ගොඩක් විතරයි. මිනිස්සෙක් උප්පත්තිය ලබනවා. මොකක් ලැබෙනවද? මනුස්සයට උප්පත්තියක් ලැබෙනවා. මනුස්සයට උප්පත්තියක් ලැබෙන එක දුකයි. උපදීම මොකද්ද? දුකයි. ඉපදීම දුකයි. මරණයත් දුකයි. ජීවත් වීමත් දුකයි. එහෙනම් මුළු ජීවිතේ මොකක්ද තියෙන්නේ? හැබැයි බුදුවරු කියන්නේ මොකද්ද? මනුෂ්‍ය ජීවිතයක් ලැබීම මහා පුණ්‍ය භාග්යක් කියලා. මනුෂ්‍ය ජීවිතේ ලැබීම මොන භාගයක්ද? දැන් අපි ඉපදීම දුකක්ද පිනක්ද? පිස්සු. යාක ඉපදුන්නේ නැත්නම් කොහොමද මේක අහගන්නේ? ඉපදුන්නේ නැත්නම් කොහොමද මේක අහගන්නේ? අහගත්තේ නැත්නම් කොහොමද මේක අවබෝධ කරගන්නේ? කවදාවත් මනුස්ස උප්පත්තිය ලැබීම දුකක් නෙවෙයි. බුදුවරුන් දුක පිළිබඳව කියන විග්‍රහය ඊට වඩා ගොඩක් ගැඹුරු. ඒක තමයි මේක තුල තියෙන්නේ. මොකද්ද? මනුස්ස ජීවිතයක මේ ගෙඩි පිටි මිනිහෙට උපදින්න බෑ. මනුස්සයෙක් උපදිනවා නම් උපදින්නේ සිතක් උපදින්නේ. මොකද්ද? සිතක්. සිතක් ඉපදීමයි දුක. සිතක් නිරුද්ධ වීමයි මරණය. මේ උපදීමට බුදුවරු කියන්නේ මොකද්ද? පුණ්‍ය භාග්යක් ලැබිලා. මොන භාගයක් ලැබිලාද? පුණ්‍ය භාගයක් ලැබිලා. ඒ කියන්නේ බුලත් විඩ හපාගෙන සිල් ගන්න යන කාලේ තමයි ඒක දුක. නමුත් ඇත්තටම බුදුවරු මෙතෙන්ද කියන්නේ මේ සිතක් ඉපදීම තමයි අතීතයක් එක්ක තියෙන්නේ. මොකක් ඉපදීමද? ඒ සිතක් ඉපදීම තමයි දුක්ඛාර සත්‍ය තියෙන්නේ. එතකොට අපි එහෙම මනුස්ස ලෝකෙට බිහි වෙච්ච වෙලාවේ දුකයි කියපු කාලේ ඉවරයි. බුදුවරු නියමම උපත් දුක කියන්නේ මොකද්ද? ජාතිපු දුක්ඛ. මොන දුකක්ද? ජාති කියන්නේ සිතක ඉපදීම. මොකක ඉපදීමද? සිතක ඉපදීම. ජාති කියන්නේ ආයතනානම් පටිලාභ. ආයතනයක් උපදිනවා කියන්නේ මොකද්ද? සිතක් ඉපදීම. මොකක් ඉපදීමක්ද? සිතක්. එතකොට යමෙක්ගේ අතීතයේ උපදින්නේ සිතක් තුලින්. මොකක් තුලින්ද? සිතක් තුලින්. එහෙනම් ඒ උපදින්නේ මොකද්ද? දුක.
දැන් මිනිස්සෙක්ගේ අතීතේ උපදින්නේ නැහැ නේ ඇඟේ පතේ. මිනිස්සෙක්ගේ අතීතේ උපදින්නේ කොහෙද? හිතේ. ඒතර මේ මිනිස්සයා තුළ තියෙන අවිද්‍යාව තමයි මොකද්ද? ඒ උපදින හිත තේරෙන්නේ නැතුව මොකක්ද? ඒ හිතට දැනෙන අතීතය ඇත්තයි කියලා විශ්වාස කරේ. හිතට දැනෙන මොකද්ද? හිතට දැනෙන අතීතය ඇත්තයි කියලා විශ්වාස. බුදුහාමුදුරුවෝ කියන්නේ අර හිතට දැනෙනව නේද අතීතයක්. ඒ සිතක් එක්ක නේද අතීතයක් උපදින්නේ. අන්න ඒක අත්හැරලා දාන්න. මොකක් කරන්නද? අත්හැරලා දාන්න. එතකොට අතීතයක් උපදින්නේ සිතක් එක්ක නම්. සිතක් එක්ක තමයි උපදින්නේ. එතකොට ඒ හිතක් එක්ක උපදිනවා සිතුවිලි. මොනවද උපදින්නේ? සිතුවිලි. හිතකට බෑ තනියෙන් උපදින්න සිතුවිලි නැතුව. එතකොට සිතුවිලි තුල තියෙනවා ධර්මතාවයක් සංඥාව කියලා එකක්. මොකද්ද? සංඥා. ඒ සංඥාවෙන් කරන්නේ හඳුනා ගැනීම. මොකද්ද කරන්නේ? හඳුනා ගන්නවා. එතකොට හිත අතීත අරමුණක් අරගෙන උපදිනවා. ඒ උපදින අරමුණත් එක්ක තියෙන උපදිනවා සංඥාව. ඒකෙන් හඳුනා ගන්නවා. එයා හඳුනාගන්නේ අතීත සංඥා. මොන සංඥාද? අතීත සංඥා. ඒ හඳුනා ගැනීම සත්‍යයි කියලා හිතනවා. ඒ හඳුනා ගැනීම මොකක් කියලාද හිතන්නේ? සත්‍යයි කියලා හිතනවා. ඒ සත්‍යයි කියලා හිතනකොට තවත් මොකද වෙන්නේ? ඒක තණ්හාව ඇති වෙනවා. මගේ කියන හැඟීම ඇති වෙනවා. තණ්හාව ඇති වෙනකොට මොකද්ද වෙන්නේ? පුනර්භවය ඇති වෙනවා. මොකක් ඇති වෙනවද? පුනර්භවය. එතකොට ඒක වෙන්නේ හිතත් එක්ක උපදිනවා සංඥාව. ඒ සංඥාව තුලින් තේරුම් ගන්නවා. ඒ තේරුම් ගැනීම නිසා ඒක ඇත්තයි කියලා හිතන. දැන් ඔබට මෙතන ඉඳන් දරුවෙක් ගැන හිතන්න කිව්වොත්. එතකොට මොකද වෙන්නේ? ඒ උපදින්නේ හිතක් උපදිනවා කියලා ඒ උපදින්නේ මොකද්ද? දුක. ඒ උපදින්නේ ආයතනයක්. ඒ උපදින්නේ පංච උපාදානස්කන්ධය. ඒ උපදින්නේ ඔබ හිතනවා මම මේ ඉන්න දරුවා ගැනම තමයි හිතන්නේ. එතකොට තමයි තණ්හාව ඇති වෙන්නේ. ඔබට බුදුවරු කියන්නේ අතීතය මුංචේ පරේ අතීතය අත්හැරලා දාන්න ඕන. අතීතය අත්හැරලා දාන්න කෙනාට තේරෙන්න ඕන මේ අතීතය කියන්නේ සිතුවිලි ගොඩක් විතරයි. එතන බුදුරජාණන් වහන්සේ මෙන්න මේ වචනේ දැන් උග්ගසේන කියන්නේ උග්ගසේන රිට උඩ ඉන්නේ කොහමද? බලවත් සමාධියකින්. රිට උඩ ඉන්න බෑ බලවත් සමාධියක් නැති මිනිහෙට. මහා රිටක් උඩ බල්ටි ගහන්න බෑ. එකේ ගෙදර දරුව නලවන එක හිතේ තියාගෙන. මහා රිටක් උඩ බල්ටි ගහන්න බෑ බුදුහාමුදුරුවෝ මම මෙතෙන්ට ආවයි කියලා බල. ඔව් සම්පූර්ණයෙන්ම බලවත් සමාධියක සිටිය යුතුයි. එතකොට ඔහුගේ බලවත් සමාධියට තමයි මේ ප්‍රඥාව වැටෙන්නේ. එතකොට ඔහුට තේරෙනවා මොකද්ද මේ බුදුහාමුදුරුවෝ අත්තරින්න කියලා කියන්නේ. උගසේන බල්ටිය ගහන්නේ හිතේ තියෙන බල්ටිය. හිතේ තියෙන බල්ටිය අතීත සංඥාව. මොන සංඥාවක්ද? ඔහු හිතුවට එතන බල්ටි ගහනවයි කියලා. ඔහු හඳුනාගන්නේ වැරදි හැඳීමක්. හඳුනා ගැනීම. ඒතර ඔහුට අත්හරින්න තියෙන්නේ එළියෙන් ගහන භෞතික දෙයක් නෙමෙයි අතීතය අත්හැරලා දාන්න ඕන. ඒතර බල්ටි ඉවරයි. ඔහු තව බල්ටියක් ගහන්න ඕන. ඒතර එකක් ගහලා තන නෙමෙයි බුදුහාමුදුරු කියන්නේ තව ගහගෙන යන තැන. එතකොට ඔහුට අනාගත බල්ටියක් ගහන්න වෙන්නේ අනාගතයට උපදින්නේ හිත. අනාගතේ උපදින්නෙත් මොකද? සිතක. අනාගතේ උපදින්නේ සිතක. එතකොට ඒ සිත එක උපදිනවා මොකද්ද? සිතුවිලි. මොනවද උපදින්නේ? ඒ සිතුවිලි වල තියෙන එක සිතුවිල්ලක් තමයි සංඥාව. මොකද්ද? සංඥාව. සංඥාව කියන හඳුනා ගන්නවා. දැන් ඔහු මේක ගහලා ඉවරනකොට ඊළඟට ගහන්න ඕන එක හිත මවනවා. දැන් මේ පින්නතුන් කල්පනා කරන්න උග්ගසේනට කොච්චර සමාධියක් තියෙනවද තමන්ගේ හිත වැටෙන්න කියලා. දැන් අපි මේ ගාථාව අපිට නොතේරෙන තැන ඒකයි මේක ගාථාවකින් මේ මිනිස්සෙට මේක අවබෝධ වෙලා යන්නේ. ඔහු ඉන්නේ බලවත් සමාධියක. ඒතර උග්ගසේනට ඔහුගේ සමාධිය තුල පේනවා ඇඟ බල්ටිය ගහන්න කලින් හිත බල්ටිය මවනවා. හිත බල්ටියක් මවනවා. ඒතර උග්ගසේන මේ දක්වා බල්ටි ගැහුවේ මොකක්ද මේ විදර්ශනා ගාථාව ඇහෙන්නේ නැතු. ඒතර උග්ගසේනට පළපුරුද්දක් තියෙනවා. මොකද්ද? කය ඉස්සර වෙන්න කලින් හිත බල්ටිය නිර්මාණය කළ ඉවරයි. ඒක උග්ගසේන දැකලා තියෙන්නේ. දැක්කට වැඩක් නැහැ. මොකද වෙන්නේ? ඒ සත්‍ය දකින්න වචනේ ඇහිලා නැහැ. ඇහිලා නැති නිසා අවබෝධ වෙන්නේ නැහැ. දැන් ඔබ රිටක් යොදුන් ගානක් උස රිටක් උඩ අයිත් බල්ටිය ගහලා ඒ පුංචි ඒ කියන්නේ උණ ගහ උඩටම අයිත් වැටෙන්නත් ඕන. ඒ වැටිලා අයිත් ෂෙනෙන් අයිත් ගහලා අයිත් වැටෙන්නත් ඕන. පොඩ්ඩක් හරි මිස්සුනොත් කොහෙටද වැටෙන්නේ? එතන ඉඳලා සර්කස් ඉවරයි.
ඒතර මේ හිතේ තියෙන ස්වභාවයක් තමයි කය කරන්න ඕන දේ ඊට සුළු වේලාවකට කලින් හිත මොකද වෙන්නේ? චිත්ත රූපයක් මවලා ඉවරයි. එතකොට බලවත් සමාධියක් තියෙන කෙනාට කය ඉස්සර වෙන්න කලින් හිතමවන චිත්ත රූපය පිළිබඳ අවබෝධයක් තියෙනවා. ඒ කියන්නේ කයෙන් ගන්න ඕන වැඩේ ඊට කලින් හිතේ හදලා ඉවරයි. ඒක නිසා තමයි කියන්නේ මනෝමුබ්බං කමත්. එතකොට ඵල බාල්ටිය ගහනකොට බුදුහාමුදුරුවෝ ඒකාන්ත අරින්න කියලා. දැන් කියනවා මොකද්ද? අනාගතයත් අරින්න. දැන් එතකොට උගසේන අනාගතයත් අත්හැරියා. අනාගතය අත්හැරියනවා කියලා අත්හැරිය මොකද්ද? අර හිතේ බවන සංඥාව. එතකොට ඒ හිතත් අරින්න. ඊළඟ බුදුහාමුදුරුවෝ දැක්ක උගසේන නතර වෙනවා. කොහෙද? අර පැත්තට මේ පැත්තට කෙලින්ම වර්තමානයේ බුදුහාමුදුරුවෝ උතරිනුත් බල්ටියක් ගහපුවා. උතරින් තමයි නියම බල්ටිය ගහන්නේ. මොකද්ද? වර්තමානයත් අත්හැරලා දාපන්. උගසේනට තේරුණා දැන් ඔහු නතර වෙලා ඉන්නේ සිතක. දැන් නතර වෙලා ඉන්නේ කොහෙද? සිතක. ඒ සිත තුල බල්ටි නැහැ. හැබැයි එතනින් තමයි නියම බල්ටිය ගහන්න තියෙන්නේ. දැන් බුදුහාමුදුරුවෝ කියන ඔබ දැන් නතර වුණා. නතර වෙන තරම් අත්හැරලා දාපන්. එතකොට කොහෙද තියෙන්නේ? දැන් එළියේ ඉන්න මිනිස්සු විතර ඉටේ පයින් නටුවයි කියලා. දැන් උගසේන තනි කකුලෙන් බටේ උඩ නතර වෙලා. ඇයි? හිතේ චිත්ත රූපය අත්හැරියට පස්සේ ගහන්න බෑ. ඊළඟ කර්මයක් ගහන්න බෑ. ඒතකොට බුදුහාමුදුරුවෝ උතරිනු අත්හැරලා දාපන්. උගසේන බිමට පැන්නා. අද ඉඳලා මම සකස් පෙන්නලා ඉවරයි. එතකොට උගසේන චික පුත්‍රයාගේ අරහත්ත්වය. ඒ කියන්නේ ගිහි ඇඳුමෙන්ම ලබාගත්ත අරහත්ත්වය. දැන් මේ පින්නතු කවදාවත් හිතනවද සර්කස් කාර්යයට අරහත්ත්වයටපත් වෙන්න පුළුවන් කියලා? ඊළඟ සර්කස් කාර්ය පාපු මිනිස්සේ කියනවා මම රහත්. ඔයත් තෝ සර්කස් කරනවා. උඹ පාටි දාන්නේ. උඹ කොහොමද රහත් වෙන්නේ? උඹ කැලේ ඉඳපු එකෙක් නෙවෙයි. උඹ විවලාගෙන විදපු එකකුත් උඹ කොහොමද රහත් වෙන්නේ? ඒකම එදා අහුවේ ඔය රටුවාව කිව්වල බලන්න ඒ අරහත්ත්වයේ බිසුන් වහන්සේලා පිළිගන්නේ. ඒ කියන්නේ අද කාලෙම ප්‍රතිනිර්මාණයක් තියලා තියෙනවා ඉතාලේ. ඒක බුදුහාමුදුරුවෝ තමයි කියන්නේ මේ රහත්. මෙයාටයි සර්කස් පෙන්වන්න උමනාවක් ඒත් පිළිගන්නේ. ඒ නිසා ප්‍රඥාවන්තයා සර්කස් පෙන්වුවත් ප්‍රඥාවන්තයා කොහේ හිටියත් උන්ට කියන්නේ වැරදි දෘෂ්ටියක් නැති නිසා. කියන්නේ මධ්‍යස්ථ මතධාරියෙක් නිසා හිතක් මුදුනේ වුණත් අවබෝධ කරගන්න පුළුවන්. ඒතර මේක තව අපි දකින්න නැති පැත්තක් තියෙනවා. ඔය තමයි සරල උග්ගසේනගේ ජීවිතය. එතකොට අපිට තේරුම් ගන්න තියෙන අපි කොහොමද මේකේ විදර්ශනාව මතු කරගන්නේ? බුදුරජාණන් වහන්සේ දේශනා කරන වචනයක් තමයි සංඥාව මා උපමා කරනවා මිරිගුවකට. ඒ කියන්නේ ඔබ හඳුනා ගන්න දේ බුදුහාමුදුරු උපමා කරනවා මොකටද? මිරිගුව. හඳුනා ගන්නා දේ. හාදු දෙන්න දෙන්නේ නෙවෙයි මොකද්ද? හඳුනා ගන්න. හඳුනා ගැනීම. හඳුනා ගත්තොත් ඔබම හඳුනා ගැනීම සමානයි. මොකද්ද? මිරිගුව. මිරිගුවක් කියන වචනේ තේරුම තමයි මොකද්ද? ඇත්තටම තියෙයි කියලා හිතෙනවා. ඇත්තටම තියෙනවයි කියලා හිතෙනවා. හැබැයි එතෙන්ට ලං වුණාම ලං වෙලා බැලුවම නේ. ඇත්තටම තියෙයි කියලා හිතෙනවා. ලං වෙලා බැලුවම ඒක යන්නේ එහෙම එකට කියන මොකද්ද වචනය? අන්නේ මිරිගෝ කියන වචනේ සමාන වෙනවා අපි හඳුනා ගන්නා දේවල් වලට. මොන දේවල් වලටද? ඒතර ඔබ මොනවද සිතින් හඳුනාගන්නේ? ඔබ සිතින් එදිනදා ජීවිතේ මොනවද හඳුනාගන්නේ? දරුවන් හඳුනා ගන්නවා. කවුද හඳුනාගන්නේ? දරුවන්. ඊළඟට රැකියාවක් හඳුනා ගන්නවා. ඊළඟට ගුරුවරු හඳුනා ගන්නවා. ඊළඟට ගෙවල් දොරවල් හඳුනා ගන්නවා. ඊළඟට සාම්ප්‍රදායික ආගම හඳුනා ගන්නවා. ඊළඟට බුදුවරු හඳුනා ගන්නවා. තා මොනවද?
අනන්ත අප්‍රමාණ දේවල් හඳුනා ගන්න. අනන්ත අප්‍රමාණ දේවල් හඳුනා ගන්න. ඒ හඳුනා ගන්න කිසිවක් ඇත්තක්. හැබැයි ඒ හඳුනා ගන්න දේවල් ඔක්කොම ඔබට හිතෙනවා මොකද්ද? ඇත්ත කියලා. අන්න ඒක නිසා තමයි මොකද වෙන්නේ? ඒක බිරිගොක් කියන ඒ නිසාම විතරක් නෙවෙයි ඇත්ත කියලා හිතුනට ඇත්තටම එහෙම එකක්. ඇත්ත කියලා හිතුනට ඇත්තටම එහෙම දෙයක්. එතකොට ඇත්තට කියලා හිතුනට ඇත්තටම එහෙම දෙයක් නැත්තම් කොහොමද බලා ගන්න ඕන? ලං වෙලා බලන්න ඕන. මොකක් වෙලා බලන්න ඕනද? ලං වෙලා. කොහාට ලං වෙලා බලන්න ඕනද? හිතට ලං වෙලා බලන්න ඕන. කොහාට ලං වෙලා බලන්න ඕනද? හිතට. බුදුහාමුදුරුවෝ දෙන අත්තරින් නැත්නම් අත්තරින්න බෑ. අත්තරින්න බෑ. මොකද සත්‍යයි කියලා හිතනොත් අපිට අත්තරින්න බෑ. ලං වෙලා බැලුවොත් මේක ඇත්තක් නෙවෙයි කියලා පේනවා. ඒකට අත්තරින්න දෙයක් නැහැ. ඇත්තටම අත්තරින්න දෙයක් නැහැ. ඇත්තට මෙතන අල්ලගන්න දෙයක්වත් හැබැයි වචනේ මිනිස්සෙට අණ දෙන්න ඕනේ. මොකද අණ බුදුරු කියලා අත්හරින්න කියලා. හැබැයි බැලුවම අත්හරින්න දෙයක් බුදුහාමුදුරන්ට සත්‍ය කියන්න බෑ වචන වලින්. නිසා බුදුහාමුදුරන්ට කියන්න වෙනවා අත්හරින්න කියලා. හැබැයි අත්හරින්න නම් සත්‍ය දකින්න ඕන. සත්‍ය දකින්නකොට එතන එහෙම කිසිම දෙයක් බැරි වෙලාවත් අතීතේ අනාගතේ වර්තමානයේ කියලා දෙයක් තිබුණා නම් ඇත්තටම අත්හරින්න බෑ. ඇත්තටම මොකක් කරන්න බැරිද? අත්හරින්න බෑ. උගසේනට වචනයෙන් දෙන පණිවිඩේ තේරුම් ගන්න තරම උ දක්ෂයි. දැන් මේගොල්ලන්ට අත්හරින්න කිව්වනම් මොකද්ද වෙන්නේ? එන පොණ්ඩේ ටිකක් ගලවලා අත්හරින්න හිතනවා. ලේ ටිකක් අත්හරින්න හිතනවා. ඊට පස්සේ හිතනවා ගෙයක් දොරක් අත්හර ගන්න ඕන. එතන මොකද අත්හරින්න කියලා ගත්තම එයාට පේන්නේ ෆිසිකල් දේවල්. හැබැයි භෞතික කිසිම දෙයක් ඇත්තරියට සම්මා දිට්ඨියටපත් වෙන්නේ. අන්න ඒවට කියනවා පින් රැස් වෙනවා. මොකක් රැස් වෙනවද? පින් රැස් වෙනවා. පින් රැස් වෙනවයි කියන එකේ අනිත් පැත්ත තමයි මොකද්ද? පව් රැස් කරගන්න ඉඩ හදා ගන්න. පව් රැස් කරගන්න ඉඩ හදා ගන්න. කෙනෙක් පින් රැස් කරනකොට එයා ඉඩක් හදා ගන්නවා පව් රැස් කරගන්න. ඒක හරියට මේ වගේ. කෙනෙක් අතීතය ගැන සිතනකොට හිතේ ඉඩක් හදනවා අනාගතය ගැන හිතන්නේ. දැන් අපි කැනඩාවෙන් හිටියේ කැනඩාවට ඒ කියන්නේ කළුවර වැටෙන්නේ රෑ 12ට විතර මේ කාලේ. කැනඩාවට රෑ 12ට කළුවර වැටෙනවා කියලා හැමෝම දන්නවා. මම ඇහුවා දැන් අපි හිටියේ ප්‍රදේශයකට ගෞතු ඇමරිකාව ඒ හරියට කළුවර රෑ 10:00 12 විතර ඒ කාලයක් වෙනවා. බටහිර මේක අනුව කියන්නේ පෘථිවියේ හරි විශ්වයේ හරි තා කොහේ හරි තැනක් තියෙනවනේ. මේක මෙතන වැඩිපුර දවල් කාලයක් තියෙනවා නම් ඒ වෙලාවෙම තා කොහේ හරි මොකද වෙනවනේ? වැඩිපුර කළුවර කාලයක් තියෙනවා. වාක් තියෙනවනද? අනිවාර්යක නියතයක්. නියතයක් මේක අනිවාර්ය. කෙනෙක් අතීතයේ මවනව නම් අනිවාර්යයෙන්ම ඔහු තුල ඒ වෙලාවේ අනාගතේ මැවෙන ඉඩ තියෙනවා. මැවෙන ඉඩ නැහැ. හැමතිස්සෙම අනාගතයක ප්‍රතිබිම්බයක් වශයෙන් නිර්මාණය වෙනවා. එතකොට දහවල් කාලය දරන. එතන මෙතන ඇති වෙන දහවල් කාලයට සමානයි හරියටම මේ පැත්තේ ඇති වෙන කළුවර කාලය. ඒක අඩු වෙන්නත් බෑ, වැඩි වෙන්නත් බෑ. මෙතන ඇති වෙන දහවල් කාලයට තප්පරයක් වැඩියෙන් මෙතන කළුවර තියෙන්න බෑ. මෙතන ඇති වෙන කළුවරට තප්පරයක් වැඩියෙන් මෙතන දහවල තියෙන්න. ඒ කියන්නේ ඔබ අතීතය ගැන සිතන ප්‍රමාණයම සමාන වෙන අනිත් පැත්තට ඔබ අනාගතය ගැන මවන ප්‍රමාණය. මොකද කිව්වේ? ඔබ අතීතයේ සත්‍යයි කියලා හිතන ප්‍රමාණයම අනිත් පැත්තට සමාන වෙනවා. ඔබ අනාගතය ගැන මවන. ඒක දෙක හැමදාම එහෙමයි. ඔබට කියන්න බෑ ඔබ වැඩිපුර අතීතේ ඉන්න වැඩිපුර අනාගතේ ඉන්නේ කියලා. එහෙම එකක් නැහැ. ඔබ මේ පැත්ත එහෙමයි. එතන මේ දෙක පවතින ලෝකේ සදාතනික සත්‍යයක් තියෙනවා. මොකද්ද? මේ දෙකම අත්හැරුණාම ඒ කියන්නේ මේක දනනම් මේක අනිත් පැත්ත රිනනේ ප්‍රතිබිම්බේ මේ දෙකම දැකපු මනුස්සයාට ඉතුරු වෙනවා මොකද්ද? සත්‍යය. ඒ තමයි සම්මා දිට්ඨිය. ඒ කියන්නේ මේ විශ්වයේ
හැමදාම තියෙන කතාවක් තමයි මේ බුදුහාමුදුරුවන්ට බුදුහාමුදුරු උග්ගසේනට කියන්නේ. විශ්වයේ හැමදාම පවතින කතාවක්. හැම මොහොතකම පවතින කතාවක් මේ ගාථාව ඇතුළේ කියනවා. හැබැයි උග්ගසේනට ඒක පේන්නේ නැහැ. උග්ගසේන මෙතන විතරක් දකින නිසා. දැන් කැනඩාවේ ඉන්න මිනිස්සු මේ ගැන හිතන්නේ නැහැ. මේ ඉන්න මිනිස්සු කියන්නේ හැමතිස්සෙම කලවර තමයි අපිට හැමදාම. මේ ඉන්න මිනිස්සු කියන්නේ අපිට දහවල වැඩි කියලා. මේ දෙන්නාම ඉන්නේ සැබෑම කලවරක. මොකද මෙතන දවල්ේ නැවොත් මම කියන්නේ කලවරේ ඉන්නවයි කියලා. මෙතන කලවරේ ඉන්නවොත් මම කියන්නේ මේ දෙන්නම ඉන්නේ සැබෑම කලවරක. ඒක තමයි සත්‍ය ප්‍රත්‍යක්ෂ නොවීම නිසා හිත තුළ තියෙන කලවර. සත්‍ය ප්‍රත්‍යක්ෂ නොවීම නිසා උපදින සෑම සිතකම තියෙන කලවර. ඒ කියන්නේ ඉපදීම දුකයි කියලා දන්නේ. ඒක අගේම ඉපදීමට හේතුව තණ්හාවයි කියලා දන්නේ. ඒ වගේම ඒගොල්ලෝ විශ්වයේ සදාතනික සත්‍ය දන්නේ නැහැ. මොකද්ද? ඒ වගේම මාර්ගය දන්නේ නැහැ. මොකක්ද දන්නේ නැද්ද? ඇයි දන්නේ නැත්තේ? ඔහුගේ උපදින සෑම සිතක් තුළම තියෙනවා මොකද්ද? ඔහු ඉර දැක්කත් ඒක කලවරක්. ඔහුට ඉර පේන්නේ. හැබැයි ඔහුගේ හිත තියෙන්නේ කලවරක්. මගෙන් මේ කතාව මම කැනඩාවෙත් ගොම එක්කෙනෙක් අහනවා ඉර පායනකොට කොහොමද බහන්න කලවරයි කියන්නේ? එයා අහුව වැදගත් ප්‍රශ්න. අපිට ඉර පායන දිනට වාස කියන අපි කලවරේ කියලා. බයලාන්නේ නැහැ. ඇයි ඒ තාම දුප්පතේ ඉන්න නිසා. අපිට ඉර පායනකොට වාස කියන ඔබ කලවරේ ඉන්නයි කියලා. මම නිතරම කියන උපමාවක් තමයි චිත්‍රපටි බලන්න යන එක. මොන බලන්න යන එකද? චිත්‍රපටි. ඔබ චිත්‍රපටි හෝල් එකට ගියාම ඒ චිත්‍රපටි එකේ මොකද වෙන්නේ? උදේට නැගිටිනවා. නැගිටිනකොට අර කර්ටන් එක අයින් කරාම මොන පායලාද? ඉර පායලා. මොකක් පායලාද? ඊළඟට රාට බෙඩ්රූම් එකට ගියාම ජනෙල දිහා බැලුවොත් මොකද? කලවර. හැබැයි ඒ චිත්‍රපටිය බලන එක මොකේද ඉන්නේ? තනි කලවරේ. මොකද්ද? ඌ ඉන්නේ තනි කලවරේ. හැබැයි චිත්‍රපටියට ඉර පායනවා කලවර. ඉර බැස යනවා. හැබැයි ඌ ඉන්නේ එකම ඒකට කිසි වෙනසක් නැහැ. අන්න ඒ වගේ කතාවක් තමයි මම මේ කියන්නේ. ඒ කියන්නේ මේගොල්ලොන්ට දහවල් වුණත් මේගොල්ලොන්ට කලවර වුණත් මේගොල්ලෝ ඉන්නේ මොකද්ද? සැබෑම කලවරක. සැබෑම කලවර. ඇයි මොකද්ද ඔහු සැබෑම කලවරක ඉන්න බව ඔහුට දැනෙන්නේ නැත්තේ? ඔහු අතීතය අත්හරින්නේ නැති නිසා. මොකක් අත්හරින්නේ නැති නිසාද? අතීතය අත්හරින්නේ නැති නිසා. ඒ වගේම ඔහු අනාගතය අත්හරින්නේ නැති නිසා. මේ දෙකම අත්හැරලා වර්තමානයට හිර වෙන නිසා. ඒ කියන්නේ සමාධියෙන් ගොඩ යන්න හදන අයට බුදුහාමුදුරුවෝ කණේ පාරක් ගන්නවා. මොකද්ද? කිසි දිනක විදර්ශනාව ලන්නෝයි සමාධියෙන් ගොඩ යන්න සමාධියේ ඉන්න කෙනා හැමතිස්සෙම මේ දෙක නැහැ. එයාගේ අතීතේම වන්නේත් නැහැ. එයා අනාගතේම වන්නේත් නැහැ. දෙකම හැමෝත් එයාට කියන්නේ නැහැ සමාධිය පැඩිලායි කියලා. එයාට කියන්නේ මොකද්ද? වර්තමාන අරමුණ විතරයි දැනෙන්නේ. හැබැයි ඒක බුදුවරු කියන්නේ අපි කියන නිවන මෙතන දැන් කෙනෙක් ඉන්නවා මෙතන. ඒ කියන්නේ සමතේ. ඔයද ඉන්නේ? සමතේ. මෙයාට වෙලාවට ඉර පායන. වෙලාවට ඉර අඩුත් නෑ වැඩි නෑ අපි දැන් සමකේ ආසන්නේ ඉන්නේනේ. අපිට වැඩියෙන් දවල් වෙන්නේ නැහැ. අපිට වැඩියෙන් රා වෙන්නේ නැහැ. හැබැයි මම ඒත් කියන්නේ මුණුත් ඉන්නේ කලවරේ. මුණුත් ඉන්නේ මොකේද? මුන් හිතනවා අපිට ස්වභාව ධර්ම ආර්ය ශ්‍රාවක මාර්ගය උගන්වලා. මොකද අපිට නම් වැඩිපුර දවලුත් නැහැ. අපිට නම් වැඩිපුර රෑ උඹලා තේරෙනම සදාව දාම මොකද කලවරේ ඉන්න අවස්ථාවක් අතර දීලා බුදුහාමුදුරු කියන්නේ සමකයත් අත්හරින්න ඕන. එතකොට තමයි මොකද වෙන්නේ? සැබෑ කලවර ඇත්තටම නැති වෙන්නේ.
ඒ කියන්නේ විද්‍යාව පහළ වෙනවා. මොකක් පහළ වෙනවද? ඊළඟ ආලෝක උදපාදි. ඒ කියන්නේ ආලෝකය පහළ වෙනවා. ඊළඟ චක්කු උදපාදි. ධම්මස පහළ වෙනවා. ඒ කියන්නේ සැබෑම ආලෝකය ලැබෙනවා. මොන ආලෝකය ලැබෙනවද? සැබෑම. මෙහෙම කෙනාට ඉරපා යන්නේ මොකද්ද? සැබෑම ආලෝකය තුල උට ඉරපා එනවා. සැබෑම ආලෝකය තුල උට කලවර වැටෙනවා. සැබෑම ආලෝකය තුල මේ උට දෙකම සමානව ලැබෙනවා. නමුත් ඔහු ඇත්තටම ඉන්නේ හිරු කෝටියක් තියෙන එළියක් මත. හිරු කෝටියකින් ලැබෙන එළියක් මත. ඒ කියන්නේ ඔහුට කලවරක් නෙමෙයි. ඇයි ඒ? ඔහු ආලෝකය තුල ඉන්න නිසා. මොකක් තුල ඉන්න නිසාද? ඒකට කියන්නේ මම කියන්නේ සැබෑම ආලෝකය. ඒ කියන්නේ ඔහෙල දවල් දකින ආලෝකය මේකට සැබෑම ආලෝකය කියලා කියන්නේ. يعني මං හිතනවල මේ අදමයි මේ වචනේ අහන්නේ. දැන් මේ අපි මේ පෙන්වන්නේ මේ ඉරෙන් පායන ආලෝකය සැබෑම ආලෝකය. මේ ආලෝකය තුල රැය දහවල් ඇති වෙනවා උග්ගසේනවා කියයිට. දැන් උග්ගසේන සර්කස් පෙන්වන්නේ සන්ධ්‍යායාම. එයි බහැලා යනවා. ඒ බහැලා යනකොට මිනිස්සුන්ට උග්ගසේන බහැලා යනවා පේනවා. කලවර පේනවා. හැබැයි ඒ වගේ මේ සම්දර්ශනයට පත්තු කරපු දේවල් පේනවා. එතෙන්ට ආව බුදුහාමුදුරුවෝ පේනවා. හැබැයි උන් හැම එකටම පේන්නේ මොකද්ද? සැබෑම කලවර තුන. ඒලි. හැබැයි මෙතනින් බහලා යන උග්ගසේනට පේන්නේ මොකක් තුලද? ආලෝකය තුල කලවර. ඒ කියන්නේ මේ ලෝකේ ජීවි කොටාස දෙකක් ජීවත් වෙනවා. ආලෝකය තුල කලවර දකින්න අයත් අන්ධකාරය තුල කලවර දකින්න අයත්. ආලෝකය තුල ආලෝකය දකින්න අයත් අන්ධකාරය තුල ආලෝකය. ඒ කියන්නේ රහතන් වහන්සේලාට ආලෝකය ලැබෙනවා. රහතන් වහන්සේලාට කලවර දැනෙනවා. හැබැයි ඒව තියෙන්නේ මොකක් තුලද? ආලෝකය තුල. මේ කියන්නේ හිත පිළිබඳව කතාවක්. ඒ කියන්නේ අපිට රැය දහවල් ඇතිවීම කොහෙද? සිතක ඉපදීමක තියෙන ප්‍රශ්නයක්. වාක් ඉපදීමක තියෙන ප්‍රශ්නයක්ද? සිතක් එක්ක ඇති වෙනවා. සිතත් එක්ක උපදින සංඥාව තමයි මොකද්ද? හඳුනා ගැනීම තමයි අපිට රැය වෙනවයි කියලා කියන්නේ. සිතත් එක්ක උපදින සංඥාව තමයි අපිට එළි වෙනවයි කියලා කියන්නේ. හිතත් එක්ක උපදින සංඥාව තමයි අපිට දවල් වෙනවයි කියන්නේ. මොකද කියන්නේ? හිතත් එක්ක උපදින සංඥාව අපිට රැ වෙනවයි කියනවා. හිතත් එක්ක උපදින සංඥාව අපිට එළි වෙනවයි, ඉර පායනවයි කියනවා. හිතත් එක්ක උපදින සංඥාව අපිට දවල් වෙනයි කියනවා. මොකද කියන්නේ? හැබැයි මේ රැය දහවල් එළි වෙනේව දකින්න කෙට්ටවත් මොකද්ද? සත්‍ය දකින්නේ නැහැ. හැබැයි උන් අපිට අපි කියනවා උඹට රැය දහවල් එළි වෙනවා කියන්නේ සංඥාවක්. තෝ කොහොමද එහෙම කියන්නේ? අපිට ඒක අත්දැකීමක්. අපි ඒක දකින්නේ අපි පුංචි කාලේ ඉඳලා දවල් වෙනව දැක්කා. අපි පුංචි කාලේ ඉඳලා රැය වෙනව දැක්කා. අපි පුංචි කාලේ ඉඳලා එළි වෙනව දැක්කා. ඔබ වහන්සේ කියන හැම වෙන්නේ නැහැ කියලා. ඔබ වහන්සේ කියනවා ඒක උඹලාගේ අන්ධකාරය නිසා උඹලාට ඇත්තයි කියලා හිතන දෙයක් නිසා ඒ කියන්නේ වෙන මොකක්ද නිසා ඇත්ත වෙනවා. ඒ කියන්නේ උඹලාගේ හිතවල තියෙන අන්ධකාරය නිසා මේ තුන ඇත්තක්. නමුත් අර ගාතාව කිව්වට පස්සේ ගාතාව අහපු උග්ගසේනට මේක ඇත්තක්. මේ රාත්‍රිය දහවල ඒක ඇත්තක් නෙවෙයි. ඇත්තක් වුණා නම් ඔහු තාම සර්කස් පෙන්නනවා. උඹලා තාම සැසිත් එකේ බණ කරනවා. බැරි වෙලාවත් ඒක ඇත්තක් වුණා නම් ඒ කියන්නේ මේ රෑ දහවල් එළි වෙන එක ඇත්තක් වුණා නම් උග්ගසේන තාම සර්කස් පෙන්නනවා. උඹලට මේ රෑ එළි දහවල් වෙන එක ඇත්තක් වෙනකන් උඹලා හැමදාම ජීවන ගමන යනවා. මොකක් යනවද? ජීවන ගමන. ඕකෙන් ඕකත් අරින්නේ නැහැ. ඒ කියන්නේ පන්සල් හදාවි, පල්ලි හදාවි, පෙරහැරවල් තියාවි, ඊළඟ බබා හම් වෙනකොට ආශිර්වාද පූජාවලට යාවි, බඳිනකොට පන්සලට යාවි, හත් දවසේ දානෙට පන්සලට යාවි, වඩම්ම ආවි, පින්කම් කරાવી. හැබැයි උඹලා රැලි දහවල් ඇත්ත වෙනකන් උඹලට උගසේන වගේ සර්කස් පෙන්වන එක නතර කරන්න බෑ. වත් පෙන්වන එක නතර කරන්න බැරිද? සර්කස් පෙන්වන එක නතර කරන්න බෑ.
එතන අපි මේ කියන කතාව. ඒ කියන්නේ අපිට මේ දැනෙන එළියක් අපේ හිතේ ඇති වෙන සංඥාව. සංඥාව කියන්නේ මොකද්ද? මිරිඟුවක්. මිරිඟුවක් කියන්නේ ඇත්තටම එළි වෙනවයි කියලා උනාට ඇත්තටම එහෙම දෙයක්. අයියම කියන්නේ සංඥාව කියන්නේ හඳුනා ගැනීමක් නිසා. සංඥාව කියන්නේ මොකද්ද? හඳුනා ගැනීම. ඒ කියන්නේ එළි වෙනවයි කියන එක අපිට අපේ අතීත සංඥාව. දැන් උඹලට එළි වෙනවයි කියන එක මොකද්ද? උඹලගේ අතීත ඒ අතීත සංඥාවත් එක්ක ඊළඟට ඔබ වෙන්නේ හෙට උදේ ගැන. ඒ කියන්නේ අතීතයේ වෙන සෑම අවස්ථාවකම අනාගතය එහා සමානවම වෙනවයි කියන එක. ඒ දෙකම අතරේ උඹලට හිතෙන්නේ මෙතන ඉන්නවයි කියන එක. ඒ නිසා උඹලට මාපස්සේ එන්න බෑ. උඹලා ගෙදර යනවා. උඹලා මොකක් කරනවද? උඹලගේ හිතේ තියෙන කෙදෙට්ට යනවා. ඒ යන්නේ මොකක් කියලාද මෙතන? අපිට ගෙදරක් තියෙනවනේ ආමුදුරනේ. අපිට මොකක් තියෙනවද? තෝනොදකින්. නොදෝම. ඊරෝ ගෙදරක් තියෙනවලු. මොකක් තියෙනවලු? ගෙදරක් තියෙනවලු. එතකොට ඒ ගෙදරක් එයාට උපදින්නේ මොකක් එක්කද? හිතක් එක්ක. මොකක් එක්කද උපදින්නේ? හිතත් එක්ක. එයා ඒ ගයක් හඳුනාගන්නේ සංඥාව. ඇත්තට මෙතන ගයක් නැහැ. ඇත්තට මෙතන කොහොම බැලුවොත් ගයක් නැත්තේ. ලං වෙලා බැලුවොත් එතනම ගයක් නැහැ. ලංෙන් නැතුව බැලුවොත් මුවාට පේනවා ඇත්තටම වතුර තියෙනවා තමයි. ලං වෙලා බලන කිසි කෙනෙක්ට ඇත්තට මෙතන ගයක් නැහැ. ලං වෙලා බලන කිසි කෙනෙක්ට ඇත්තට මෙතන ඉරපා යන්නේ නැහැ. ලං වෙලා බලන කිසිම කෙනෙක්ට ඇත්තට මෙතන රැය උදා වෙන්නේ නැහැ. ලං වෙලා බලන කිසිම කෙනෙක්ට ඇත්තට මෙතන දහවලකුත් නැහැ. ඇත්තට මෙතන දහවලකුත් නැහැ. ඒ කියන්නේ මේ බුදුහාමුදුරුවෝ කියන මේ දහම තේරෙන්නේ ලං වෙලා බලන මිනිසුන්ට විතරයි. මොනවා බලන මිනිසුන්ටද? ලං වෙලා බලන මිනිසුන්ට. දැන් මම මේ කියන දහමට ලං වෙන අය මේ වෙලාවේ සම්මා දිට්ඨියට එනවා. දුරින් බලන හැම කෙනෙක්ම මොකද වෙන්නේ? රාය වෙනෝ, එළි වෙනෝ, දවල් වෙන එක සත්‍යයි කියන තැන ජීවත් වෙනවා. ඒ කියන්නේ උන්ගේ තුල තියෙන අර අන්ධකාරයේ හැමම ඉර මුකුත් වෙන්නේ ලං වෙලා බලන හැම මිනිස්සෙක්ටම ආලෝකය පහළ වෙනවා. ඒ කියන්නේ සැබෑ ආලෝකය පහළ වෙනවා. මොන ආලෝකයද? සැබෑ ආලෝකය පහළ වෙනවා. සැබෑ ආලෝකය පහළ වුණොත් උට උපදින මොකද්ද? චක්කුම් උදපාදි දහම්මැස උපදිනවා. මොකද්ද? දහම්මැස මේ ලෝකේ මේ පායන සූර්යයා දහසක් එකට තියලවත් දහම්මැසට සමාන කරන්න බෑ. දහම්මැස යමෙන්ට පහළ වුණොත් මොකද වෙන්නේ? මේ විශ්වයේ තියෙන බලගත්ම එළිය තමයි එතන තියෙන්නේ. මොකද ඒ එළිය තුල කොච්චර අන්ධකාරයේ තිබුණත් ඒ අන්ධකාරයෙන් රජ කරන්න පුළුවන් කම හැබැයි මේ පායන ඉරවල් 1000කට අපි ආලෝකය ලැබුවත් ඒ ඉරවල් 1000කට වඩා මේ මොකද්ද? ඒ අන්ධකාරය දැන් අපි කියනවා චිත්‍රපටියක් අපි එනවා අලුතෙන් මොකද්ද? 1000 sun 1000 පුතු නෙවෙයි 1000 ඉරවල්. දැන් මොකද වෙන්නේ? එහෙම චිත්‍රපටයක් කරනවා. ඉරවල් 1000 පෘථිවිය මතට පායනවා. ඔයාලා බලන්න යනවද නැද්ද? ආවොත් අනිවාර්යයෙන් යන්න. මගව සල්ලි හම්බෙච්ච කාලේ මම චිත්‍රපටිය ගහනවා. හරිද? බලන්න. ඔය බලන්න යනකොට ඉරවල් 1000ම පායලා. පුදුම පවර් එකක් පෘථිවිය ගිනි ගන්නවා. පෘථිවිය මොකක් කරනවද? ගිනි අරගෙන අළු වෙලා දැවිලා යනවා. බ්‍රහස්පති සෙනසුරු අළු වෙලා දැවිලා යනවා. හිතා ගන්න බැරි එළිය. හැබැයි ඒ චිත්‍රපටි හෝල් එකේ කළුවරට මොකක්වත් වෙන්නේ හැබැයි ඉරවල් 1000 පැවුවයි කියලා චිත්‍රපටි හෝල් එකේ කළුවරට මොකුත් වෙන්නේ බුදුහාමුදුරුවෝ සත්‍ය සූර්යංගම සූත්‍රයෙන් කියන්නේ ඒක. ඉරවල් 7ක් පැවුවයි කියලා ඔබලගේ ජරා මරණ නතර වෙන්නේ ජරා මරණ නතර වෙන්නේ ඒ මොකද ඒ ඉරවල් 1000කට වඩා ඝන කළුවර තමන්ගේ හිත තුළ තියෙනවා.
ඒ ඝන කළුවරට අටැක් කරන්න බෑ කවදාවත්. දුස්ති ගතික මිනිස්සෙට. මොනවද මිනිස්සෙටද? හැම විටම දුස්තිය විසින් මොකක් කරනවද? ඝන කළුවර ආරක්ෂා කරමින් පවතිනවා. මේ ඝන කළුවරේ ආරක්ෂාව තියෙන්නේ, ඒ කියන්නේ මේ ඝන කළුවරට සදාකාලික වගේ පැවැත්මක් පේන්නේ මොකද්ද? වැරදි දෘෂ්ටිය තියෙනකම් විතරයි. මොන දෘෂ්ටිය තියෙනකන්ද? මොකද්ද වැරදි දෘෂ්ටිය? චිත්‍රපටි ශාලාවල තමන් ගැන බලන්නේ නැතුව ඉස්සරහා බලාගෙන ඉන්න එක. ඉරවල් දාතියා කටරම් බලන්නේ. ලං වෙලා බලන්නේ. වාක් වෙලා බලන්නේ නැද්ද? ඇයි ලං වෙලා බලන්නේ නැත්තේ? වැරදි දෘෂ්ටිය හැමතිස්සෙම ඔබට එහෙම ලං වෙලා බලන්න ඉඩ දෙන්නේ. බුදු කෙනෙක් පහළ වුණත් මොකද හිතෙන්නේ? ඈ මෙන්න මූ පිණ්ඩපාත යනවා මාකටිං වලට. ඒක තමයි හිතෙන්නේ. එයාර මුලා බුද්ධිම පිණ්ඩපාත යනකොට හිඟන්නේ නැහැ. පස්සේ යනකොට කිව්වා මාකටිං වලට යනවා කියලා. එහෙම කිව්වා. ඒ කියන්නේ බුදු කෙනෙක් පහළ වුණත් අර දෘෂ්ටිය මොකද කරන්නේ? දැන් බුදුහාමුදුරුවෝ නොයෙකුත් රංගන 1000ක් එක්ක යනවා 2000ක් එක්ක යනවා 500ක් එක්ක යනවා මොකද වෙන්නේ? දැන්වත් මම මදහස් සිත් ඇතියාව එකතු වෙයි කියලා. නැත්නම් විශ්වයේ 500ක් එක්ක යනවා. එතන මොකද වෙන්නේ? අර බිස්නස් මයින්ඩඩ් ආව, ඒ කියන්නේ දෘෂ්ටිගතික ආව අන්න බුදුහාමුදුරුවෝ මාකටිං කරනවා. උන්ට ඒක තේරෙන්නේ නැහැ. ඒ තමන්ගේ තුලට ආලෝකය ලබා දෙන්න ගමනක් කියලා දෙන්න. හැබැයි මදහස් සිත් තියෙන මිනිස්සු මොකක් කරනවද? මෙතන මොකක් හරි දෙයක් තියෙනවා. මෙච්චර තරුණය පස්සේ යනවනම් මොකක් හරි දෙයක්. ඊට පස්සේ අර දර්ශනයට ඇලෙන මිනිස්සුන්ට පින් කරගන්න. මොනව කරගන්නවද? අර පින් කරගන්නකොට එකෙක් දෙකේ පින අත්තරලා මොකක් වෙන්නේ? සර්කස් ගමන නතර කරලා බුදුහාමුදුරුවොත් එක්ක එනවා යන්න. සෙන් කතාවක් තියෙනවා. මොකද සෙන් කතාව? එක දවසක් සෙන් හාමුදුරුවෝ නමක් ගමනක් යනවා. ඒ ගමනක් යනකොට එක දවසක් නතර වෙන්න තරන්නේ රෑබෝ වෙලා. ජපානයේ. ගෙදරකට තට්ටු කරලා අහනවා මට රෑ මේ ගෙදර ඉන්න පුළුවන්ද? කියනවා මහත්තේ නන්නේ. ඕනනම් එළියට ඇවිලා ඉන්න. මහත්තේ රෑ එනවා කටකොණ්ඩක් බීගෙන එන්නේ. ඔබ වහන්සේට බීගෙන එන වෙලාව ආවොත් මොකක් වේද දන්නේ? කවන්න මට යන්න තැනකුත් නැහැ මට මේ මුල්ලකින් හරි කවන්න ඉන්න දෙනවා. ඔව්. රෑ කිව්වා වගේම දෙන්නා කියනවා. එතන අවිලිවරලා මේ සෙන්හාමුදුරුව දැන් මොකද වෙන්නේ? අඟ උඩින් පැනලා දොර අරගෙන ගෙට දැන් යාමුදුරුව ස්ටොප් වෙන්නේ දොර ගාව. උදේ වෙරි හිඳිලා. වෙරි හිඳිලා එනකොට සෙන්හාමුදුරුව සතුටුලා ඉන්නවා දකින්න. එතන අහනවා මම වහන්සේගේ උඩින්ද ගෙට ඇවිල්ලා තියෙන්නේ. ඔව් ඉතින් එහෙම තමයි කියලා එක වචනයක් කියනවා. වචනයක් කියලා කියන දැන් හරි දැන් එළි වෙලා මම දැන් යන්න යනවා. එතකොට කියන මම ඔබ වහන්සේගේ බඩු ටිකක් දුර ගෙනිහිල්ලා දෙන්න. එයා හොඳයි කියනවා. ඊට පස්සේ කියන දැන් උන්නේ ටිකක් දුර ආවනේ දැන් ගෙදර යන්න. මම තා ටිකක් දුර ගෙනල්ලා දෙන්න. උන්නේ දැන් ගොඩක් දුර ආවනේ දැන් ගෙදර යන්න. මම සදාකාලිකව ඔබ වහන්සේගේ බඩු උස්සන්නේ. ඒ සෙන්නාමුදුරහට මොකෝ ඔබ වහන්සේ වගේ කෙනෙක් හම්බුනොත් අත්තරලා යන්න හොඳ. ඒ මායත් ඉඳලා තියෙනවා. ඒ කතාවේ වචනයක් කියන යාට එළි වෙනකොට ඒක වදින යාට. එයා තේරෙනවා මම හොයාගෙන බුදවරු ඇවිල්ලා. මම අයි බොන්නේ ආතේ ඉඳලා. මම මෙයාගේ පස්සේ යනවා. ඔව්. හරියට උග්ගසේනවා කිව්වා වගේ. මම අයි සර්කස් පෙන්නන්නේ. සර්කස් පෙන්නන්නේ. ඔය බුදවරුන්ගේ වචන හැමදාම කියනකොට ප්‍රඥාවන්ත මදහත් මිනිස්සු මොකද වෙන්නේ? අයිත් පෑල්ලට කරන්න දේවල් ඉවරයි මේ ලෝකයේත් කරන්න දෙයක්. ඒ කියන්නේ සෙන්නාමුදුරුවෝ කියන්නේ ওই කතාවමයි. ওই බුද්ධ වචනේම උපුටලා එයාට කියනවා එදාට ගැලපෙන විදියට. එයා ඊට පස්සේ හැමදාම පස්සේ යනවා. හැබැයි ගෙදර නෝන බොහොම සද්ධාවෙන් තාමත් හාමුදුරුවෝට ඉන්න තැන දිදී ඉන්නවා. බීලා හැමදාම කනමද වෙන අය මොකද වෙන්නේ? පිරත් අත්තරලා, පවත් අත්තරලා. ඒගොල්ලෝ සදාටම බුදුවරු ඉන්න තැන් වලට ගිහිල්ලා අරගොල්ලෝ ඒගොල්ලෝගේ බුදුහාමුදුරුවන්ට මල් තියන උදේ හවස.
ඒගොල්ලෝ මේ බුදුහාමුදුරුවෝගේ ධාතු බලන්න පොලිමේ යනවා. හැබැයි උන් නොදකින්නේ මොකද්ද? ඒ බුදුහාමුදුරුවෝ කියන වචනමයි. එතන පින්නතුනේ තවත් මේක තියෙනවා. දැන් ඊළඟ මේ අතීතයත් එක්ක උපදින තවත් භයානකම දේ තමයි දුක උපදිනවා. අතීතයක් අත්හරින්න නැති හැම මිනිස්සයක් අතීතේ උපදින්නේ හිතක. අතීතේ උපදින්නේ මොකද? එතකොට හිතක් උපදිනවා කියනවනේ ඒ උපදින්නේ මොකද්ද? දුක. ඒ උපදින්නේ දුක උපදින. ඒ දුක කියන්නේ ඒ උපදින જાතිය නිසා. මොකක් නිසාද? જાතිය නිසා. හිතක් උපදිනවා කියන්නේ උපදින දුක තමයි. කියන්නේ ඔයගොල්ලෝ මේ වෙලාවේ හිත උපදිනවා කියන්නේ උපදින જાතිය. ඒක තමයි මේ උප්පත්තිය. ඒ උප්පත්තිය ලබන්නේ මොකද? දුකේ උප්පත්තිය. ඒ කියන්නේ මේ ඉපදීම නෙමෙයි දුක මොකද්ද? මේ සිත් පහළ වීම තමයි දුක කියලා බුදුවරු කියන්නේ. ඒ නිසා තමයි නාම රූප විභාග කරලා තියෙන්නේ. එතකොට අර මව් කුසෙන් එළියට එන එක දුකයි කියන්නේ කවුද? අටසිල් ගන්න පන්සලේ උපාසකම්මලා. ඒගොල්ලෝ තාම නමුත් අපි උපත්ති කියලා බුදුහාමුදුරුවෝ මේ වගේ ගැඹුරු තැන ජාතික දුක්ඛ මොකද්ද? එතන ජාති කවදද? 1945 ජාතිය නෙවෙයි කියන්නේ. මේ හැම මොහොතකම උපදින ජාතිය. දවල්ට උපදීමේ ගෝ මතකින් 45 කැලි මෙතන ඉන්නවා. 65 1930 ගණන් වල ඉන්නවා. ඒගොල්ලෝ. 50 ගණන් වල ඉන්නවා. 60 ගණන් වල ඉන්නවා. ඒගොල්ලෝට විතර මේ අපේ මේ ඉපදීම තමයි දුකයි කියලා කියන්නේ. නෑ මේ මොකද්ද දුකයි කියලා කියන්නේ? මේ වෙලාවට. එතකොට මේ අති හිතක් උපදිනවා කියන දුකයි කියන්නේ පංච උපාදානස්කන්ධයක් උපදින නිසා. මොකක් උපදින නිසාද? පංචස්කන්ධයක් උපදින නිසා. මොකද? පංචස්කන්ධයේ පළවෙනි ස්කන්ධය තමයි රූපස්කන්ධය. ඒ තමයි හිත ගන්න අතීත අරමුණ රූපය. මොකද්ද? රූපය. එතන තියෙන රූපස්කන්ධය. එතකොට හිත උපදින අනිවාර්යයෙන් මොකද්ද? වේදනාව. ඒක තමයි වේදනා ස්කන්ධය. හිතත් එක්ක ඒ වගේ උපදිනවා මොකද්ද? සංඥාව. ඒක තමයි සංඥා ස්කන්ධය. ඒ වගේම හිතක් තනිය උපදින්නේ නැහැ. ඒ වගේම උපදිනවා චේතනාව. ඒක තමයි ඒ චේතනාවෙන් හදන කර්මය. ඒක තමයි මොකද්ද? සංස්කාර ස්කන්ධය. ඒ වගේම හිත කියන්නේ විඥාන. ඒක තමයි විඥාන. එහෙනම් ඇයි එතන හිතක් උපදීම දුකයි කියන්නේ? පංචස්කන්ධයක් පහළ වෙන නිසා. මොකක් පහළ වෙන නිසාද? එතකොට යමෙක් අතීත අරමුණක් ගන්නකොට මොන අරමුණක් ගන්නකොටද? අතීත අරමුණක් ගන්නකොට පංචස්කන්ධය පහළ වෙනවා. බුදුහාමුදුරුවෝ කියනවා අතීතය අත්තරින්න. මොකක් අත්තරින්නද? අතීතේ මුදවන්න. එතකොට අතීතේ මුදවනවා කියලා මුදවන්නේ පංචස්කන්ධය. ඒ කියන්නේ මොකද්ද අත්තරින්නේ? දුක අත්තරින්න. යමෙක් පංචස්කන්ධය අත්හරිනවනම් ඒ අත්හරින මොකද? මේ පින්නතු මේ දක්වා අතීතය අල්ල ගන්නවා. අතීතය දැනගත්තයි කියලා ඇත්තටම අතීතය නෙවෙයි දැනගත්තේ මොකද්ද? පංචස්කන්ධය පහළ වුණා. දුකක් පහළ වුණා. මොකක් පහළ වුණාද? පංචස්කන්ධයක් පහළ වුණා. දුකක් පහළ වුණා. ඒ නිසා මේ උග්ගසේනට දෙන පණිවිඩය තියෙන්නේ උග්ගසේන. මොකද්ද? දුකක් තරපන් කියලා තමයි ලෝකේ කියන්නේ. මොකක්ද තරපන් කියලාද? ඊළඟ යමෙක්ට අනාගතයේ සිවුණොත් මොකක් එක සිවුණොත්ද? හිත ගන්න අරමුණක් එක්ක අනාගතය බැවුණොත්. එතකොට මේ අනාගතය බැවෙන අරමුණ තමයි රූපය. රූප සංඥාව ඇත්තටම. ඒකම එතන තමයි ඊළඟට වේදනාව. සංඥාව. ඊළඟ චේතනාව. ඊළඟ හිත. එතකොට අනාගතයේ උපදිනවයි කියලා උපදින දිනේ මොකද්ද? පංචස්කන්ධය. මොකක්ද ඉපදිලා තියෙන්නේ? පංචස්කන්ධය. එතකොට උගසේනට පණිවිඩය වෙනවා අනාගතය අත්හරින්න. මොකක්ද අත්හරින්නද? අනාගතය අත්හරින්න. එහෙනම් උගසේන අත්හරින්නේ මොකද්ද? පංචස්කන්ධය. ඒ අත්හරින්නේ මොකද්ද? දුක. එතකොට වැරදි දෘෂ්ටියක ඉන්න මේ කෙනාට පංචස්කන්ධ අත්හරින්න බෑ. මොකද බුදුවරු කියන පණිවිඩය නෙමෙයි අය බලන්නේ දෘෂ්ටිය. මොකද්ද බලන්නේ? දෘෂ්ටිය හැට තියලා තමයි බලන්නේ. එතකොට පණිවිඩය වෙන්නේ එයාගේ දෘෂ්ටිය මතුවෙන්නේ නේද? දෘෂ්ටිය මතුවෙනකොට මේ පංචස්කන්ධයට ආත්මවාදයෙන් බැඳෙනවා. මොකෙන් බැඳෙනවද? ආත්මවාදයෙන් බැඳෙනවා. ඒ ආත්මවාදයෙන් බැඳීමට තමයි කියන්නේ සක්කාය දිට්ඨිය පහළ වෙනවා කියලා. මොකක්ද දීලා පහළ වෙනවා කියලාද? පංචස්කන්ධයක් වශයෙන් දැකලා අත්හරින කෙනාට සක්කාය දිට්ඨිය පහළ වෙන්නේ නැහැ ඒ වෙලාවට. එතකොට මේ අතීතය අත්හරින්න අතීතය සත්‍යයි කියලා හිතෙන බුදුවරු කියන වචනේ ඇයිට තේරෙන්නේ නැත්තේ? මේ බැඳිච්ච අතීතයත් එක්ක තියෙන දෘෂ්ටියක්. ඒ දෘෂ්ටියත් එක්ක ඇති වෙනවා මොකද්ද? පංචස්කන්ධය පිළිබඳව අනවබෝධය. ඒකට කියනවා සක්කාය දිට්ඨිය. ආත්ම දෘෂ්ටිය. එතකොට දෘෂ්ටිය තියෙනකම් මේ දෙන්නට මේ අතීත අනාගත දෙක අත්හරින්න.
දෘෂ්ටිය තියෙනකන් මේ වචන ඇත්තටම ඇහෙන්නේ නැහැ. වචන ඇහෙන්න තියුණා ඕගොල්ලන්ට මම කියන වචනේ ඇත්තටම ඇහුණා නා. ඒ කියන්නේ මම කියන වචනේ ඕගොල්ලන්ට ඇත්තටම ඇහෙනවා නම් ඕගොල්ලන්ට දැන් ඕගොල්ලන්ට සෝතාපන්න වෙන්න පුළුවන්. කනට ඇහෙන්නේ සද්ද විතරයි. ඒක තමයි එන්නේ. මොකද්ද? කනට ඇහෙන්නේ මොකක් විතරයිද? ශබ්ද විතරයි. ශබ්දේ විතරයි කනට ඇහෙන්නේ. ඊට පස්සේ හිත තමයි බණ හදන්නේ. මොනවා හදන්නේද? බණ තේරුම් ගන්න සංඥාවලින්. මොකක් වලින්ද? ඇත්තටම මම මේ කොච්චර උත්සාහ කරත් මම වගේ මැට්ටික් නැහැ. ඇයි? කවදාවත් මගේ වචන උඹලාට ඇහෙන්නේ නැහැ. උඹලා එතකොට වචන හදන්නේ උඹලාගේ දෘෂ්ටියට අනුරූපව. මොකට අනුරූපවද? දෘෂ්ටියට අනුරූපව. එතකොට දෘෂ්ටියත් එක්ක මේ කියන වචනේ නිර්මාණය කරාට ඇත්තටම අතීතය අතහැරෙන්නේ නැහැ. ඇත්තට මොකක් වෙන්නේ නැද්ද? උග්ගසේන දක්ෂේ. මොකද දක්ෂකම? බුදුහාමුදුරුවෝ කියන එකේ සත්‍ය විතරයි කනට ඇහෙන්නේ. නමුත් එයාගේ මනස තුළ ඇතිවෙච්ච ප්‍රඥාව මොකද වෙන්නේ? හරියට බුදුහාමුදුරුවෝගේ පණිවිඩයගේ හදවතට ගෙනිච්චා. මනස තුළ ඇතිවෙච්ච මොකද්ද? ප්‍රඥාව. ඇත්තටම බුදුගේ පණිවිඩය ගෙනිච්චා. ඇත්තටම බුදුහාමුදුරුවන්ට කටින් කියා ගන්න ඕන දේ ඇත්තටම එයා හිතේ හදා ගත්තා. ඒතර බුදුහාමුදුරුවෝ බණ කිව්වත් අපේ කන් වලට ඇහෙන්නේ මොකක් විතරයිද? සද්ද විතරයි. එතකොට ඒ සත්‍යයට අනුරූපව අපි හරියටම ඇති කරගත්තොත් තමයි සම්මාදිට්ඨිය පහළ වෙනවා කියලා කියන්නේ. මොකක් පහළ වෙනවා කියලාද? සම්මාදිට්ඨිය පහළ වෙනවා කියලා කියන්නේ. ඒ තවත් ඒ දෙයක් කියන දෙයක්. ඒ නිසා තමයි බුදුහාමුදුරුවෝ බණ කියලා තේරෙන්නේ නැති අයවට කියලා යන යෝනිසෝ මනසිකාරය කරපල්ලා. මොකක් කරපල්ලාද? මොකද්ද යෝනිසෝ මනසිකාරය කරනවා කියන්නේ? බුදුහාමුදුරුවෝගේ හිතේ තියෙන අදහසට එනකම් එයයි කල්පනා කරනවා. මොකද්ද යෝනිසෝ මනසිකාරය කරනවා කියන්නේ? බුදුහාමුදුරන්ට කියා ගන්න ඕන අදහසක් තියෙනවනේ. ඒ අදහස කිව්වට දැන් මුගේ හිතේ ඒක හැදෙන්නේ නැහැ. හිත ඒක තේරුම් ගන්න නැහැ. එතකොට බුදුහාමුදුරන්ට කියලා යනවා මොකද්ද? සෝතාපන්න වෙන්න කාරණා දෙකක් අවශ්‍යයි. එකක් තමයි සද්ධර්ම ශ්‍රවණය කියන්නේ සද්දය ඇහෙන්න ඕන හරියට. ඒ සද්දයට අනුව උඹල තුල තියෙන්න ඕන මොකද්ද? යෝනිසෝ මනසිකාරය කියන්නේ මොකද්ද? බුදුහාමුදුරන්ට කියා ගන්න ඕන දේ ඇයි හිතේ හදා ගන්න ඕන. ඒකට තමයි යෝනිසෝ මනසිකාරය කරනවා කියලා කියන්නේ. ඒ කියන්නේ බුදුහාමුදුරන්ගේ පණිවිඩය හරියටම ඒ වෙලාවෙම තේරුණා බුදුහාමුදුරන්ට යෝනිසෝ මනසිකාරය කරන්න දෙයක් දැන් උඹ හරි දැන් වැඩේ ඉවරයි. වැඩේ ඉවරයි. ඒක ඔබ යෝනිසෝ මනසිකාරය කරන්න ඕන මොකද්ද? අතීතයත් අත්හැරලා අනාගතයත් අත්හැරලා වර්තමානයත් අත්හැරලා මොකක් කරන්නද? බුදුන්ගේ පණිවිඩ ඔබේ හදවතේ උපදිනවා. කියන්නේ බුදුවරුන්ගේ පණිවිඩය හදවතේ උපදින්නේ මොකක් වුණාමද? අතීතයත් අනාගතයත් වර්තමානයත් අත්හැරියකට. ඒ කියන්නේ එයා අත්හැරලා තියෙන දුක. එයා ප්‍රත්‍යක්ෂ එයාගේ හදවතේ ඊට පස්සේ ඉපදිලා තියෙන නිවන. නිවනේ පුදුරයි කියන්නේ සම්මාදිට්ඨියට. එතකොට ඊළඟට තමයි අතීත අනාගත අත්හැරපු උග්ගසේනගේ හිත පහළ වෙනවා වර්තමානයේ. මොකටද ඇති වෙන්නේ? හිත වර්තමානයේදී ගන්න අරමුණ. එතකොට හිතත් එක්ක උපදිනවා මොකද්ද? වේදනාව. ඒ හිතත් එක්ක උපදිනවා මොකද්ද? සංඥාව. ඒ හිතත් එක්ක උපදිනවා මොකද්ද? චේතනාව. එතකොට ඒ උපදින්නේ පංචස්කන්ධය. ඒ උපදින්නේ මොකද්ද? පංචස්කන්ධය. එතකොට පංචස්කන්ධයක පහළ වීම කියලා කියන්නේ මොකද්ද? දුකේ පහළ වීම. ඒ කියන්නේ වර්තමානයේ අත්හැරියොත් මොකද වෙන්නේ? දුකයි අත්හැරෙන්නේ. එතකොට අතීත, අනාගත, වර්තමාන තුන් කාලෙම අත්හැරපු කෙනෙක්ට හිතක් පහළ වෙනවා. ඒක තමයි මොකද්ද? සම්මා දිට්ඨිය. මොකද්ද? නැත්නම් අරහත්. අරහත් සිතේ වෙලාවට පහළ වෙනවා. එතකොට ඒ පහළ වීම දක්වාම කිසිම මිනිස්සෙක්ට බුදුන්ගේ පණිවිඩය ලැබිලා ඒක තමයි බුදුවරු දෙන මැසේජ් එක. උග්ගසේන කියන්නේ කොච්චර දක්ෂේද? එකපාරයි බුදුහාමුදුරන්ට කියන්න ඕනේ. එකපාරෙම එයා මොකක් කරගත්තද? අරහත් සිත පහළ කරගත්තා.
එකපාරටම අරහසිත පහල වෙනවද? නෑ. උග්ගසේන ගෑණි බැනපු වෙලාවෙ ඉඳලා අරහත්ත්වයට සුදුසුකම් හදාගත්තා. මොකද කරේ? ඒ කියන්නේ ඇත්තටම අරහත්ත්වයට සුදුසුකම හැදුවේ කවුද? දරුවනල වෙන ගෑණි. යකින්නේ. ඔයලා හිතන්නේ නැති උග්ගසේන ඇත්තටම රහත් උනේ එතෙන්දි කියලා. නෑ. අරහත්ත්වයට පාර හදාගත්තේ එතෙන්දි. උග්ගසේනට පුරුදු වෙන්න උනේ සර්කස්. මොනවද? සර්කස්. ඒක හිත දෙතකට තියාගෙන කරන්න පුළුවන් දෙයක්. හිත සර්කස් දන්නේ නැති කෙනෙක්ට දැන් ඔහෙලට කියනවා බල්ටියක් ගහපන් කියලා. බය වෙවුලනවා. උග්ගසේනට ඒ බයට විරුද්ධව හිත හදන්න ඕනේ. බයට විරුද්ධව මොකක් කරන්න ඕනද? උග්ගසේන සර්කස් පෙන්නන ගමන් හිත ගොඩාක් තනියෙන්ම හදාගෙන තිබුණේ. හැබැයි පණිවිඩේ හම්බුනේ හැදුණු හිතකට පණිවිඩේ හම්බුනාම අරහත්ත්වයටපත් වෙනවා. ඔයලා හිතනවා බුදුහාමුදුරුවෝ භෝගහයටදී එකපාර බුදු වුණේ කියලා. එහෙම තමයි හිතන්නේ මිනිස්සු. ඒ වෙසක් පොයේ දවසේ ඒ රාත්‍රියේ එකපාර බුදු වුණේ කියලා. එහෙම වෙන්නේ බුදුහාමුදුරුවෝ බුදු වෙන්න සුදුසුකම් ලබා ගත්තේ ගෙදරින් එළියට බහින ඒක තමයි ගල් හිතක් හදාගන්නේ. ඒ වෙලාවේ ඉඳලම හැදුවේ බුදු වෙන්න පරිසරය. එතකොට අපි කියනවා මේ බුදු වුණේ මේ වෙලාවේ කියලා නෑ. ඇත්තටම බුදු වෙන ගමනේ ආරම්භයේ තියෙන ගෙදරින් නික්ම යාමත්. ඒ නික්ම යාමේ ප්‍රතිඵලය තමයි ඒ භෝගහමලදී සාක්ෂාත් කරන්නේ. හරියට උග්ගසේනත් ඒ වගේමයි. දැන් ඔයගොල්ලෝ හිතනවා යම් වෙලාවක ධර්ම අවබෝධ ලැබෙනකොට මේක තමයි කියලා නෑ. ඇත්තටම ඔහෙලා ඒ අවබෝධයට හිත හදනවා. මොකක් හදනවද? හිත හදනකොට මේ වගේ විදර්ශනාවක් වුණ ගැහුණාම මොකද වෙන්නේ? අර හැදුණු හිත ධර්මය අවබෝධ සතිපට්ඨාන කියන්නේ ඒ ධර්ම අවබෝධ වෙන්න අවුරුදු 7ක්වත් යනවා කියලා. අවුරුදු කීයක්ද? 7ක් අත. ඒවල අවුරුදු 7ක්. ඒක අන්තිමට ගේනවා කොහාටද? ඒ කියන්නේ සතියකට වගේ. ඒ සතියකට යන්නේ සංසාරේ හිත හොඳට හදාගෙන ඉන අයට. ඒගොල්ලන්ට තමයි සතියයි. අනිත් අයට මෙතනින් පටන් ගත්තොත් පළවෙනි දවසේ අවුරුදු 7ක් යනවා ඒ ගමන අවසන් කරනවා. ඒ කියන්නේ පටන් ගත්තේ නැති කෙනෙක් වුණා සතිපට්ඨාන යෙදුවොත් අවුරුදු 7න් අරහත්වා හොය අනාගාමීත්වය සාක්ෂාත් කරන්න පුළුවන්. පටන් ගත්තා ඉක්මනට අන්තිම කෑල්ල අවසන් කරගන්න. එතකොට ඒ නිසා මේ පින්නතුන් හැමතිස්සෙම ප්‍රත්‍යක්ෂ කරන්න මහන්සි ගන්න ඕන දෙයක් තියෙනවා. මොකද්ද? අතීතය අතහරින්න ඕන. අනාගතය අතහරින්න ඕන. වර්තමානයත් අතහරින්න. ඒක තමයි හැමතිස්සෙම ඒ අතහරින්න මොකක්ද බලන්න ඕන. හැමතිස්සෙම තමා දිහා බලා ගන්න ඕන. කොයි දිහා බලන්න ඕනද? තමා දිහා. මොකක්ද තමා දිහා බලනවා කියන්නේ? ඔහෙලට ගොඩාක් එදිනදා ජීවත් වීමේදී අතීතය දැනෙනවා. මොකක්ද දැනෙනවද? අතීතය දැනෙනකොට බලන්න අනේ මේ තියෙන සිතුවිලි ටික විතරයි. තමන්ගේ හිත දිහා බැලුවම පේනවා මෙතන ඇති අතීතය නෑ මෙතන මේක බොරුවක්. ඔයාලට අනාගතය ගැන හිතෙනවා. ඔයාලා අනාගතයට උඩ විශ්වාස කරනවා. මිනිස්සු මගෙන් අහනවා මෙහෙම. එතකොට කොහොමද රස්සාවට යන්නේ? ඔහේ කියනවා අනාගතේ හිතන්න එපා කියලා. මේක 24 hours කරනවා වගේ. ඉතින් කොහොමද රස්සාවට යන්නේ? ඔයි කියන විදියට අපිට මුකුත් කරන්න බෑ මුකුත් හිතන්න. උඹලා රස්සාවට යන විදිය තමයි ඉස්කෝලෙන් ඉගෙන ගත්තේ. ඉස්කෝලේ කියා දීපු විදියට රස්සාවට ඵලයල්ලා. මේ විදියට සංසාරයෙන් එතර වෙයල්ලා. මොකෙන් එතර වෙයල්ලාද? සංසාරයෙන්. ඒ කියන්නේ මට සමහර මිනිස්සු කියනවා මේ රස්සාවට යන හැටි කියලා දෙන්නලු. ඒ අයිත් මොන්ටිසෝරි ඉඳලා එක්කයි යන්න ඕනේ. එතකොට මේ මිනිස්සුන්ට අපි කියලා දෙන ලෝකෝත්තර සම්මාදිට්ඨියට එන විදිය. මොකද සම්මාදිට්ඨියට එන විදියද? එතකොට ඕගොල්ලන්ට හැම සිහිය පවතින හැම වෙලාවකම තමන්ගේ හිත දිහා බලන්න ඕන. හිත දිහා බලනකොට තේරෙවි ඇත්තටම මෙතන තියෙන ශූන්‍යතාවය. මෙතන තියෙන්නේ මොකද්ද? ශූන්‍යතාවය. හිත දිහා බලනකොට හැම වෙලාවම තේරෙන්නේ මෙතන රැයක් නැහැ. මෙතන දහවලකුත් නැහැ. මෙතන ඇත්තටම ඉන්න හිතට තියෙන දේකුත් මෙතන තියෙන ශූන්‍යතාවයක විතරයි. හැබැයි හිත දිහා නොබලන හැම මිනිස්සෙක්ම කියාගෙන යනවා කොච්චරක ශූන්‍යතාවය කියන්නේ බොරුවක්.
ශූන්‍යතාවයේ බොරුවක් කියලා කවුරු හරි කිව්වොත් බුදුහාමුදුරුවෝ කියපු උපමාවක් බුදුදහමෙන් අයින් කරන්න වෙනවා. මොකද්ද? සංඥාව කියන්නේ මිරිඟුවක් කියන එක. මොකක් කියන්නේද? මිරිඟුවක් කියන එකේ තේරුම තමයි ඇත්තට මෙතන කිසිම දෙයක් නැහැ කියන එක. ඇත්තටම සත්‍යෙන් ශූන්‍යයි. මොකද්ද? සත්‍යෙන්. ඒ කියන්නේ මිරිඟුව කියන්නේ මුවාට වතුර පේනවා. මුවාට මොකක් පේනවද? ඇත්තටම මේ කාන්තාරයේ වතුරෙන් ශූන්‍යයි. ඇත්තට මේ කාන්තාරයේ වතුරෙන් වතුර නෑ. ශූන්‍යයි කියන්නේ නෑ. ඇත්තට උඹලාට හිතනේ අතීතය මොකක්ද? කාන්තාරයේ වතුරෙන් ශූන්‍ය වගේම ශූන්‍යයි. දැන් උඹලට දරුවෙක් හිතුනොත් ඇත්තටම ඒ අර කාන්තාරේ වතුර පේන්නේ. ඇත්තට මෙතන එහෙම එක ශූන්‍යයි. උඹලාට හෙට රස්සාව ගැන හිතුනොත් ඒ කාන්තාරේ වතුර පේන්නේ. ඇත්තටම එතන ප්‍රත්‍යක්ෂ කරන්න තියෙන්නේ මොකද්ද? ශූන්‍යතාව. වතුර නැහැ. උඹලාට මේ මොහොත දැනුනොත් ඒ කාන්තාරේ වතුර පේන්නේ. ඇත්තටම එහෙම දෙයක් උඹලාට ඇඟේ බරගති දැනෙනවා. මොනවද දැනවද? බර. ඒ බරගතිය දැනෙනවා. මහන්සිය දැනෙනවා. ඇත්තටම ඒ කාන්තාරේ වතුර පේන්නේ. ඒ කාන්තාරේ මොනවද පේන්නේ? වතුර පේනවා. ඒක ඇත්තටම ශූන්‍යයි. උෂ්ණය සීතල දැනෙනවා. මොකක්ද දැනෙනවද? උෂ්ණය සීතල දැනෙනවා. ඇත්තටම මොකද්ද වෙන්නේ? ඒ කාන්තාරේ වතුර පේන්නේ. ජලයට තෙමෙනවා දැනෙනවා. ඒ කාන්තාරේ වතුර පේන්නේ. ඇත්තටම ජලයෙන් ශූන්‍යයි. ඒ ශූන්‍යතාවය බුදුහාමුදුරු විස්තර කරන්නේ මෙහෙමයි. ඒ ශූන්‍යතාවය තුල අන්ධකාරයවත් ආලෝකයවත් ඒ ශූන්‍යතාවය තුල තද ගතියවත් සහැල්ලු ගතියවත් ඒ ශූන්‍යතාවය තුල හමන ගතියවත් පිම්බෙන ගතියවත් නැහැ. ඒ ශූන්‍යතාවය තුල ගලන ගතියවත් වැగిරෙන ගතියවත් නැහැ. ඒ ශූන්‍යතාවය තුල ආකාශයක් නැහැ. ඒ කියන්නේ හිතෙන්න පුළුවන් මුකුත්ම නැහැ කියලානේ. එතකොට තියෙන ආකාශය. මොකක්ද තියෙන්නේ? ඒකත් නැහැ. ඒ සියල්ලම තියෙන තැනට තමයි බුදුහාමුදුරුවෝ කියා ගන්න හදන්නේ. මෙන්න මෙතන තමයි උඹලට ප්‍රත්‍යක්ෂ කරන්න තියෙන්නේ. න පඨවි ධාතු, න ආපෝ ධාතු, න වායෝ ධාතු, න ආකාසඤ්ඤායතන, න විඥානඤ්ඤායතන, න උබෝ චන්දිම සූර්යා, න අනාරම්මන. එතන කිසි අරමුණකුත් නැහැ. එහෙම තමයි. හැබැයි සත්‍ය නොදකින හැම කෙනෙක්ම කියාවි බුදවරු ශූන්‍යතාවයක් ගැන කියලා නැහැ කියලා. එතන මේ උපමාවෙන්ම බුදවරු කියන්නේ මොකද්ද? ශූන්‍යතාවයේ පණිවිඩය මේ වචනේ තුල තියෙනවා. සංඥාව කියන්නේ මිරිඟුවක්. එතකොට එහෙම කියන මිනිස්සුන්ගේ අපිට අහන්න වෙන්නේ මෙච්චරයි. මිරිඟුවක් කියන්නේ ඇත්තටම තියෙන දෙයක්ද නැති දෙයක්ද? ඇත්තටම තියෙයි කියලා පෙරුවට එහෙම එකක් නෑ. ඒ කියන්නේ ශූන්‍ය. වතුරෙන් කාන්තාරේ ශූන්‍යයි. මගේ තේරුණා. අන්න ඒක තමයි බුදුරු කියන ශූන්‍යතාවය. එතකොට ඒක ප්‍රත්‍යක්ෂ කරන්න තේරෙන විදර්ශනාවක් තමයි කියන්නේ. ඔබ අතීතය දකින්න ඕන. ඇත්තටම මොකද්ද? එහෙම එකක් නෑ. ඒක නිසා අත්හැරලා දාන්න. ඔබ අනාගතය දකින්න ඕන සිතේ සංඥාවකින් උපදින හැටි. එතකොට ඒක ඇත්තටම එහෙම දෙයක් නෑ. ඒ අත්හැරලා දාන්න. ඔබ එතකොට නතර වෙනවා. ඇත්තටම ඔබට ඒකත් අත්හැරලා දාන වෙලාවට ඔබ සම්මා දිට්ඨියට පහළ වෙනවා. මොකට පහළ වෙනවද? එතකොට ඒක දැන් පණිවිඩ දැන් මං කිව්වේ අර බල්ටි ගහන කතාව තරම් මේක සුන්දර නෑනේ. ඇයි මේ වගේ පණිවිඩයක් අහන්න කුසල විපාකමදි. මොනවමදිද? බල්ටි ගහන ඒවා අහන්න. අකුසල විපාක එච්චර වැඩි. ඒක නිසා ඒවට ප්‍රිය වෙන්නේ හිත. ඇයි ප්‍රිය වෙන්නේ? ඒ කියන්නේ උඹලට තා සංසාර ගමනේ යන්න තියෙනවයි කියලා එක තමයි කියන්නේ. ඒ කියන්නේ දැන් මෙච්චර දෙයක් විස්තර කර ගන්නකොට මොකද හිතේ ප්‍රමුදිත බව උපදින්නේ? හිතේ ඒක තේරෙන්නේ නැහැ. එතකොට ඒක අනිත් පැත්තට කියනවා මොකද්ද? මෙච්චර දරුණු කුසල විපාක දෙන්න තරම් ওই හිතක් සුදුසු
ඒ නිසා තමයි අර ධම්මපදයේ අර වගේ ගාථා විස්තර කරන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය ගාථා. මගේ තේරුම් ගන්න. ඉතින් ඒ නිසා මොකද්ද කරන්න ඕන? වීරිය වඩන්න ඕන. මොකක් කරන්න ඕනද? වීරිය වඩන්න ඕන. තව තව මේ බණ අහන්න ඕන. තව තව මේව තනියෙන් තේරුම් ගන්න උත්සාහ ගන්න ඕන. එහෙම නැතුනොත් මොකද වෙන්නේ? කාන්තාරේ හැමදාම වතුර පේනවා. එහෙම නැතුනොත් මොකද වෙන්නේ? කාන්තාරේ හැමදාම වතුර පේනවා. බුදුවරු සර්කස් බලන්න ආවත් උඹලා ඊළඟ දවසේ බුදුවරුන්ට සර්කස් පෙන්වන්න බලාගෙන ඉනවා නතර කරන්නේ. බුදුවරු වෙනවා උඹලා සර්කස් බලන්න. එතකොට මොකද වෙන්නේ? හැමදාම සර්කස් බලනවා. හැබැයි උග්ගසේන කියනවා මොකද? මම අයි සර්කස් පෙන්වන්නේ. අදින් පස්සේ උඹලට මගේ සර්කස් බලන්න බෑ. සර්කස් පෙන්වලා ඉවරයි. ඇයි එහෙම උනේ? මෙච්චර වචනය දරන්න තරම් ඒ හිතේ කුසල විපාකයක් තිබුණ එක හයිය හිත. කොච්චර හයිය හිතක්ද? ඒ නිසා මොකද වෙන්නේ මේ පිටුතුන් දැන් මේ දහම අඩුතරේ දැන් එයා උග්ගසේන රහතන් වහන්සේ නමක් බවට පත් වෙලා තමයි බහින්නේ. රහත් වෙන්න ඕනේ මේ ජීවිතේ අඩුතරේ මොකද? සම්මා දිට්ඨිය පළවෙනි පියවරටවත් එන්නේ. මේ පළවෙනි පියවරත් මේ ගාථාව ඇතුළේම තියෙනවා. තේරෙනවද? දැන් හැමතිස්සෙම හිතන්න ඕනේ මේ කිව්ව දේ මොකද්ද? ඒතර මට ඒක තමයි අද උගන්වලා යන්න ඕනුනේ. හැමතිස්සෙම හිතන්න ඕනේ අතීතය කියලා කියන්නේ Taman ළඟට වෙලා බැලුවොත් ඇත්තටම එහෙම එකක් නැහැ කියලා කිව්වා. අනාගතය කියන්නේ ඇත්තටම එහෙම දෙයක්. වර්තමානය කියන්නේ ඇත්තටම දෙයක් නැහැ කිව්වා. ඒකට දුන්න උදාහරණයක්. එක පැත්තකට කළුවර වැඩි, එක පැත්තකට එළිය වැඩි. මැදට ওই දෙකම සමබරව තුනක්. හැබැයි එකම කළුවරක ඉන්නවයි කියලා කිව්වා. ලෝකේ එකම සත්‍යයක් තියෙනවා කිව්වා. මොකද ඒ සත්‍යය? ශූන්‍යතාවය. මොකක්ද තියෙන්නේ? ශූන්‍යතාවය. මේ ලෝකේ හැමතැනම එකම දෙයක් විතරයි තියෙන්නේ. ඒක තමයි සත්‍යය. ඒක හරියට මොකද්ද? සිරිපාද කන්දේ මුදින තියෙන පත්මය වගේ. කවුරු ආවත් පත්මය වෙනස් වෙන්නේ? පත්මය එහෙමයි. කවුරු හරි වෙනස් කරන්න හැදුවොත් මොකද වෙන්නේ? ඒක කවදාවත් ගලකට එහෙම කරන්න පුළුවන් සත්‍යයට එහෙම කරන්න බෑ. ඒ නිසා සිරිපාදේ කන්දේ තියෙන පත්මය දැන් මම පුංචි කාලේ යනකොට නම් මට හිතෙන්නේ මේක බෞද්ධම තමයි කියලා. මම ඊට පස්සේ තව ටික කාලයකදී යනකොටත් හිතෙන්නේ බෞද්ධම තමයි කියලා. දැන් මට මොකද්ද? මේක බෞද්ධත් නෙවෙයි, මේක මුස්ලිම් නෙවෙයි, මේක සත්‍යේ පණිවිඩය කියනවා කන්දම් මුදුනට එලා. මොකේ පණිවිඩය කියනවද? සත්‍යේ පණිවිඩය කියනවා කන්දක් මුදුනට වෙලා. තේරුම් ගන්න. ඒ නිසා දැන් අද වෙනකොට ජාතිවාදය ඇති වෙලා තියදායි ඔයලට 1989 කාලයක් බලා ගන්න පුළුවන්. තව ඉස්සර ලංකාවේ එනවා 89. ඒ කියන්නේ ඇයි එනවයි කියලා කියන්නේ ජාතිවාදී නිසෝසවලා. ඒ යහන ශූන්‍යතාවය යන නිවනද කියලා. ඒක වචනෙන් කියන්න බෑ. ඒකට කියන්න පුළුවන් මෙහෙමයි. කාන්තාරේ වතුර නැහැ කියලා. මුවාට වතුර පෙරවලට වතුර අන්න එක තමයි මම ශූන්‍යතාවය කියන්නේ. ඒ කියන්නේ මුවා ප්‍රත්‍යක්ෂ කරවොත් වතුර නැහැ කියලා ඒ මුවා ප්‍රත්‍යක්ෂ කරන්නේ මොකද්ද? ශූන්‍යතාවය. මුවාට වතුර පේනකන් ඒ ප්‍රත්‍යක්ෂ කරන්නේ මොකද්ද? නැති දෙයක් තියෙයි කියලා හිතනවා. නැති දෙයක් මොකක් කියලා හිතනවද? තියෙයි කියලා. එතකොට දැන් මම මේ පින්නතොට මේ ගාථාව ඇතුලේ පෙන්නුවේ ඇත්තටම පටිච්ච සමුප්පාදය. මොකද්ද පටිච්ච සමුප්පාදය කියන්නේ? අවිද්‍යාව පත්‍ය අවිද්‍යාව සමාන කරේ අර සිනමා හෝල් එකේ තියෙන අන්ධකාරයට. සංකාරය යටින් එකතු වෙන්නේ මොකද්ද? දුකයි. ඒ පහළ වෙන්නේ මොකද්ද? පංචස්කන්ධ. එතකොට යමෙක්ට මේ අන්ධකාරය නැති වෙන මොහොතේම ඒ නැති වෙන්නේ මොකද්ද? ස්කන්ධ පංචක. එතකොට බුදුහාමුදුර අතීත අනාගත වර්තමාන අත්හරින්නේ කියලා කියන්නේ මොකද්ද? දුක සකස් වෙන වැඩපිළිවෙල අත්හරින්නේ කියන්නේ. ඒ කියන්නේ මේ ගාථාවක් ඇතුලේ පටිච්චසමුප්පාදය තියෙනවා. මොකක්ද තේරෙනවද? පටිච්චසමුප්පාද. එතන අතීතය කියන එක අත්නොහරියොත් හැදෙන්නේ දැන් කවුරු හරි අත්නොහරින කෙනාට කියලා නෙහුවේ. එයාට පටිච්චසමුප්පාදය හැදෙනවා. අත්හරින කෙනාට අවිද්‍යා නිරෝධෝ. මොකක්ද නිරෝධද? අවිද්‍යා නිරෝධෝ. ඒ කියන්නේ
විද්‍යාව පහළ වෙනවා. කියන්නේ ආලෝකය පහළ වෙනවා. මොකක් පහළ වෙනවද? විද්‍යාව. ඊළඟට මෙහෙන් පහළ වෙනවා මොකද්ද? දුක නිරෝධයි. ඒ කියන්නේ අන්ධකාරය තුල අතීත අනාගත වර්තමාන විශ්වාස කරන හැම කෙනෙක්ටම දුක පහළ වෙනවා. ඒක ඒ තුල විද්‍යාව පහළ වෙන හැම කෙනෙක්ටම නිර්වාණය පහළ වෙනවා. මොකක් පහළ වෙනවද? නිර්වාණය පහළ වෙනවා. එතකොට උඹලා ඔය හිතේ තමයි දැන් උපදින පටිච්චසමුප්පාදය හැදෙන්නේ. උඹලා දැක්කොත් ජාතිය ඉපදලා ජාතිය නැති වෙන හැටි ඒක අත්හැරියොත් මොකද වෙන්නේ? නිර්වාණය පහළ වෙනවා. මොකක් පහළ වෙනවද? ඇත්තටම මේ කතාව අහන ප්‍රඥාවන්ත මිනිස්සුන්ට රහත් වෙන්න මේකම ඇති. මොකක් වෙන්නද? රහත් වෙන්න මේ ගාථාවම ඇති. එතන හොඳට වෙන මොකුත් ඕනේ. හැබැයි එච්චර මේ වෙන්නේ නැති අය හිතන්න ඕන. මොකද්ද මේ ගාථාව කියව කටපාඩම් කර හිතන්න බුදුහාමුදුරුවෝ අතීතය අත්හරින්න ඕන. බුදුහාමුදුරුවෝ අනාගතය අත්හරින්න. බුදුහාමුදුරුවෝ වර්තමානය අත්හරින්න ඕන. එහෙම අත්හැරියම මොකද්ද හිත නිදහස් වෙනවලු. අන්න තියෙන වචනයක් මොකද්ද? සබ්බත් විමුක්ත මානස. මොකද්ද? අතීතය ගැන පසුතැවෙන එක අත්හරින්න. අනාගතේ මවන එක අත්හරින්න. වර්තමානයට බැඳෙන එක අත්හරින්න. මේ භවයෙන් එතර වෙන්න. හැම දෙයකින්ම මිදුණු සිතක් ඇති කෙනෙක් වෙන්න. ඒ කියන්නේ නිවනට බුදුහාමුදුරුවෝ මෙතන පාවිච්චි කරන වචනේ තමයි මොකද්ද? මිදුණු සිතක්. මිදුණු සිතක්. මිදුණු සිතක් ඇති කෙනෙක් වෙන ආයමත් මේ ඉපදිච්ච දිරන ලෝකයට නොයන කෙනෙක්. මොකද ආයමත් ඉපදින මිදෙන ලෝකයට නොයන කෙනෙක් වෙන්නේ. ඒ කියන්නේ අයිත් හිතේ උප්පත්තිය ලබා දෙන්න එපා. ඒක තමයි ඉපදින දිරන. හිතක් ඉපදුනොත් එතන මොකක්ද තියෙන්නේ? ජාති, ජරා, ව්‍යාධි මරණ පහළ වෙනවා. ඒ කියන්නේ හිතක් උපදින වෙලාවම ජාති, ජරා, ව්‍යාධි මරණ පහළ වෙනවා. ඒ කියන්නේ මිදුණු සිතක් තියෙනවා. කියන්නේ හිත නිරුද්ධයි. ඒකේ උතර ජාති, ජරා, ව්‍යාධි මරණ නමීයති, නජායති. ඒ කියන්නේ උප්පත්තියක් මරණයක්. ඒක කොහෙද තියෙන්නේ? ඒක මේ වෙලාවේ උඹලා ළඟ තියෙනවා. ඒක තමයි ඒකේ තියෙන අවාසනාව. හැබැයි උඹලා තාමත් මරණ දැන්වීම වල ගහනවා මොකද්ද? ඉපදුණු භවයක් පාසා නිවන් දකිනවා. ඒ කියන්නේ දැන් සංසාරේ මරණ පෝස්ටර් ගොඩක් ගහලා ඇතිනේ. එතකොට මේ ඔක්කොම එකතු කරාම මොකද්ද කියන්නේ? ගිය භවයේත් මනුස්ස ජීවිතේ ඉපදුනා නම් ඒක යට තියෙනවා නිවන් සුව ලැබේවා. ඊළාට කලියකට තියෙනවා නිවන් සුව ලැබේවා. මේ කාලෙකෙත් තියෙනවා නිවන් සුව ලැබේවා. ඔය එකතු ඔක්කොම එකතු කරලා එක පෝස්ටරයක් ගහනවා මොකද්ද? ඉපදුන භවයක් පාසා නිවන් දකිනවා. ඒ කියන්නේ අපි එක මරණ දැනීමේ ඔක්කොම කොස්ට් එක අඩු කරගන්නවා. නැත්නම් හැමදාම මරණ දැනීමට විතරයි නිවන් සුව. විදර්ශනාව තේරෙන්නේ නැති මෝඩයන්ට මරණ දැන්වීමට විතරයි ඒකේ මේ පොදු ගුණාකාරයෙන් මේක. මගේ යාළුවෙක් පෝස්ටරයක් ඔය තියෙන්නේ. මම ඇහුවා උඹ ගැහුවේ තාත්තා මරණම තමයි ඔය ගැහුවේ. නෑ තාත්තට අයිත් ගහන්න එක මම මේ භවයේ එක ජීවිතේම කොස්ට් එක අඩු කරලා දුන්නා. ඇත්ත ඒක. දැන් ඔක කිව්වා මිනිසුන්ට තේරෙන්නේ නැහැ. මිනිසු කරන්නේ ඕක තමයි. නමුත් නිවන උඹලා ගාව තියෙනවා. ඒක අතීතය අත්හරින්න නෙවෙයි. ඇත්තටම අතීතය කියලා කියන්නේ මොකද්ද කියලා තේරුම් ගන්න මහන්සි වෙන්න ඕන. අනාගතය අත්හරින්න නෙවෙයි. අනාගතය කියන්නේ ඇත්තටම මොකද්ද කියලා තේරුම් ගන්න ඕන. වර්තමානය කියන්නේ මොකද්ද කියලා තේරුම් ගන්න ඕන. ඒ තේරුම් ගන්න වෙලාවෙම අර අත්හැරීම කියන මාර්ගය පහළ වෙනවා. මොකද්ද පහළ වෙන්නේ? එතකොට මේ බුදුහාමුදුරුවෝ මේ ගාථාව ඇතුලේ කියනවා චතුරාර්ය සත්‍ය. මොකක් කියනවද? චතුරාර්ය සත්‍ය. ඒ කියන්නේ අතීතය සිහිපත් කිරීමත් එක එතන කියනවා දුක්ඛාර්ය සත්‍ය. මොකද්ද? අතීත, අනාගත, වර්තමාන කියන තුනෙන් තියෙන දුක. අත්හැරීම කියන එක නියෝජනය කරන වචන දෙකක්. එකක් මාර්ගය, අනිත් එක අත්හරින්න ඕන මොකද්ද? තණ්හාව. ඒ කියන්නේ මාර්ගයෙන් ප්‍රහාණය වෙන්නේ මොකද්ද? තණ්හාව. එතකොට ප්‍රත්‍යක්ෂ වෙන්නේ විමුක්ත සිත. ඒක තමයි මොකද්ද? නිවන. එකම ගාථාවක් ඇතුලේ පටිච්චසමුප්පාදයක් තියෙනවා. මොකද්ද? චතුරාර්ය සත්‍යයක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපිට මේ ධම්මපදයෙන් අපි උගන්වන්නේ මොකද්ද? බුදුහාමුදුරුවෝ කියපු වචනයක්
තුලින් දහම දැන් කවුරු හරි කියාවේ ওই ගාථා වලින් ওই කුවට රහත් වෙන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධ වෙන්න එපයි කියලා. එහෙම කියන්න දෙයක් නැහැ. මේ ගාථාව ඇතුලේ මුළු චතුරාර්ය සත්‍යයටම අවබෝධයට අවශ්‍ය මැසේජ් එක තියෙනවා, පණිවිඩය තියෙනවා. කවුරු හරි කියාවේ මෙහෙම කෙනෙක්ට ධර්ම අවබෝධ වුණොත් අවබෝධ වෙන්න ඕන පටිච්චසමුප්පාදය. මොකද්ද අවබෝධ වෙන්න ඕන? පටිච්චසමුප්පාදය. ඉතින් පටිච්චසමුප්පාදයත් එකේ තියෙනවා. තව කෙනෙක් කියාවේ කෙනෙක්ට ධර්ම අවබෝධ වුණොත් අවබෝධ වෙන්න ඕන ආයතන 6. මොකක්ද තියෙන්නේ? ඉතින් දැන් මේ ආයතන 6 තුල සිද්ධ වෙන්නේ මොකක්ද? ආයතන 6 තුල සිද්ධ වෙන්නේ මොකක්ද? දැන් ආයතන 6ක් තුල සිද්ධ වෙන්නේ මොකද්ද? වර්ණයක් කරහා මොකද්ද? සිත් ටිකක් උපදිනවා. මොකක් උපදිනවද? ඒ කියන්නේ ලෝකයක් නෙවෙයි. එතකොට වර්ණයක් කරහා මේ අතීත ලෝකය නිර්මාණය වෙනවා. ඒ කියන්නේ ඇත්තට වර්ණයක් කරහා යාට උපදින්නේ අතීතගත සංඥා ටිකක් නේ. ඊට පස්සේ ඒ සංඥා ටික මල්ලලා ආයිත් මොකද කරන්නේ? අනාගතයක් නිර්මාණය. දැන් පර්ස් එකක් මොකක් හරි වර්ණ ධාතුවක් දකිනකොට හොඳයි කියලා හිතෙනවා. අතීත ටික ඇවිල්ලා අනේ ලස්සන මාලයක් කියලා හිතෙනවා. ඊට පස්සේ ඒක ගන්න හිතනවා. එතකොට ඒක තමයි අනාගත නිර්මාණය. අනේ ඔක ඕනේ නැහැ කියලා, ඒක වැඩක් නැහැ කියලා අත්හරිනවා. ඒ කියන්නේ සමාධිය වඩනවා. සමතය කරනවා. එතකොට මොකද්ද? වර්තමාන නිර්මාණය. ඒ කියන්නේ ඇහැ උපදිලා. මොකක් උපදිලාද? ඇහැ උපදිනවා, කන උපදිනවා, නාසය උපදිනවා. ආයතන 6ම උපදින එක බුදුහාමුදුරුවෝ කෙටි කරලා කියනවා මොකද්ද? අතීත, අනාගත, වර්තමාන උපදිනවයි කියලා. ඒතර ආයතන 6 නිරෝධය කෙටි කරලා කියනවා මේ තුන අත්තරින්නේ කියලා. ඒ කියන්නේ මේ ගාථාව ඇතුලේ ආයතන 6 ගැන කතා කරනවා. මොකක් ගැන කතා කරලාද? ආයතන 6 ගැන කතා කරනවා. ඒතර බලන්න කොච්චර ගැඹුරු විදර්ශනාවක් කොච්චර කෙටි කළා. ඒක බුදුහාමුදුරුවෝ කියන්නේ කෙනා පුදුම කෙනෙක්. කි තේරෙන්නේ නැති මිනිස්සෙක් ආවොත් ඔක විස්තර කළා කියනවා. ආයතන 6ට කඩලා කියනවා. පංච උපාදානස්කන්ධයට කඩලා කියනවා. ඊළඟට පටිච්චසමුප්පාදයට කඩලා කියනවා. මහා දිග සූත්‍ර කියනවා. හැබැයි බුදුහාමුදුරුවන්ට තේරුණොත් හොඳ මීටරයක් කියලා මොකද වෙන්නේ? කෙටි කළාම කියලා දානවා. එතකොට මේ පරිවිඩේ තේරෙනවා. කොච්චර දෙයක්ද? ඒ නිසා මේ පින්නතුන්ට මේ ජීවිතය. එතකොට මේ ළඟදී එක ස්වාමීන් වහන්සේ නමකට අහනවා ඇත්තටම සෝතාපන්න වෙන්න පුළුවන්ද කියලා. ඒ හාමුදුරුවෝ කියනවා මෙහෙම. යකෝ සෝතාපන්න වෙන්න බැරි නම් ওই තිසරණේ මොකටද? බල්ලට දාපන් කියලා. මට කියන්න තියෙන එකම තමයි. ඒ කියන්නේ මේ බණ අහලා මේ ජීවිතේ සෝතාපන්න වෙන්න බැරි නම් මොකද්ද? බෞද්ධකම බල්ලට දාපල්ලා. ඒ කියන්නේ මේක කරන්න පුළුවන් පළවෙනි එකට ඔහෙලට හිතලා කල්පනා කරලා ප්‍රත්‍යක්ෂ ඥාණයට එන්න පුළුවන්. එතකොට මේ දැන් මම කැනඩාවට ගියාමත් එහෙම ආපු අය හම්බ වුණා. හැමදාම දවසෙන් දවස මේ මිනිස්සු දවස් 30 මහන්සි වෙලා යෝනිසෝ මනසිකාරය කළා මොකක් වෙනවද? සම්මා දිට්ඨියට එනවා. මොකට එනවද? සම්මා දිට්ඨියට එනවා. ඒ කියන්නේ සෝතාපන්න වෙලා. මොකක් වෙලාද? සෝතාපන්න. ඒ නිසා ඔයලාත් මේ දහම මනසිකාරය කරලා මේ පන්තියේ උනත් ඉන්නවා එහෙම සම්මාදිට්ඨියට ආපු මිනිස්සු. ඒතර අනිත් අය මොකද වෙන්නේ? ඒකේ වීරියක් අරගෙන Tamanට මේ තියෙන දුර්ලභ මනුස්ස ජීවිතේ. මේ දුර්ලභ මනුස්ස ජීවිතය ගැන නෙමෙයි මේ බුදුහාමුදුරුවෝ කියන්නේ මේක දුර්ලභයි. මේක පිනක විපාකයක්. මේක මොකද්ද? පුණ්‍ය උප්පත්තියක්. බුදුවරු උපත ගැන කියන්නේ මිතාම සියුම් තැනක. ඒතර මේ උපදිච්ච මේ වාසනාවන්ත වෙලාවේ මේ දහම අවබෝධ කරගන්න මහන්සි වෙන්න ඕන. වෙන කරන්න දෙයක් නැහැ. එතකොට මිනිස්සු කියනවා මොකද්ද? හාමුදුරුවෝ ගිහි අය කියනවා මේ කාලේ මේ ධහම අවබෝධ කරන්නේ කොහොමද? තව දිව්‍ය ලෝකවල ඵලයන්. එතකොට උඹලා ප්‍රශ්න කරන්න ඕන. මොකද්ද කරන්න ඕන ප්‍රශ්නය? ළඟදී එක හාමුදුරුවෝ නමක් කියලා තියෙනවා මෙහෙම. අපිට දාන දීපු උපාසකම්මල දෙන්නේ නැතුණා. ඒ දෙන තවතිසා දිව්‍ය ලෝකෙ ඉන්නවයි කියලා. එහෙම එක කාලට එක කතා එනවනේ. එතකොට ඉන්න මිනිස්සෙක් ඇහුවලු ටෙස්ට් එකක් ආවද කියලා. ඒකට SMS එකක් ගහුවද කියලා. අන්න ඒ වගේ මිනිස්සෙක් ඉන්න තමයි කියලා තමයි මම කියන්නේ. නැත්තම් බොරුකාර එක වෙලාවකට දැන් මැරිලා ගිහිලා තවතිසායලු. දැන් චාතුම් මහරජා කියලා. ඒතර ඒගොල්ලෝ කොහොමද දන්නේ කියලා අහන්න ඕන. එතකොට කියනවා අහවල් හාමුදුරුවෝ කිව්වයි කියලා. ඒතර එයයි හම්බ වෙන්න යන්න ඕන. මොකක් කරන්න ඕන? ඔහෙට කවුද කිව්වේ? ඒතර කියනවා මෙයයි කිව්වයි කියලා. ලොකු ස්වාමීන් වහන්සේ කිව්වයි කියලා. ඒතර එයයි හම්බ වෙන්න යන්න ඕන. නැත්තම් බොරුකාරයෝ හැමදාම කලින් කලට එක බොරු කිය ඉන්නවා.
කවුරු හරි කිව්වොත් ධර්ම අවබෝධ කරගන්න බෑ කියලා අපේ නම කියලා කියන්න ඕන. අන්න අරුණං කිව්ව ධර්ම අවබෝධ කරන්න පුළුවන්. යා එහෙම කියන්න ඕන. නැත්තම් මොකද වෙන්නේ මේ මිනිසුන්ට තියෙන මේ දුර්ලභ වාසනාව නේද මෙච්චර මේ ධර්මයක් අවබෝධ කරගන්න තියෙන දුර්ලභ වාසනාව නැති කළා. දෘෂ්ටියකට ආවොත් භයානකයි. මොකට ආව භයානකයිද? බුදුහාමුදුරුවෝ කියන පරිවිඩයක් මතක් කරනවා. දහම තේරෙන හැම මිනිසෙක්ම මිත්‍යා දෘෂ්ටියට එරෙහිව නැගී සිටිනවා. එතකොට දහම කියා දීලා මේ මිනිසුන්ට කිව්වම ඇත්ත කියන්නේ කියලා ඒ මිනිස්සු කියනවා අපිට කළගුණ සලකන්න තියනවලු. මොකක් සලකන්න තියනවලද? කළගුණ සලකන්න තියෙනවා. මට දැන් කැනඩාවේදී එහෙම කිව්වා මාතේ රණ්ඩුත් වුණා. මං කිව්වා එතකොට උඹ කළගුණ සලකනවා. මොකටද උඹට දහම කියා දීපු දෙකට. ඒ කියන්නේ එයයි බොරුවක් කියා දෙන දුන්නම කළගුණ සලකනවා නම් ඇත්තටම එයා කළගුණ සලකන්නේ නැත්තේ දහමට. මොකටද සලකන්නේ නැත්තේ? එයයි කළගුණ සැලකිය යුතු දෙයටම කළගුණ සලකන්නේ නැතුව ඉන්නවා. නොසලකිය දෙයටම එයයි මේ කළගුණ සලකනෝනේ මේ බය වෙලා. මොකක් වෙලාද? බය වෙලා. ඒ කියන්නේ අපිත් එක්ක ෆයිට් කරනවා. ඇයි අපිට බය නැහැ. අවුලනේ අපි ප්‍රශ්න අහන්න දෙනවා කතා කරන්න දෙනවා බය නැහැ. එතකොට ඒ අයට කළගුණ නැහැ. ඉතින් අපිට අපේ ඇඟට කළගුණ සලකලා වැඩක් නැහැ. මොකටද කළගුණ සලකන්න ඕන? දහම. මොකද ඒක බුදුහාමුදුරු ලස්සන වචනයක් කියනවා. බුදුහාමුදුරු පිරිනුවම් පාන වෙලාවේ ස්වාමින්වහන්සේලා අහනවා ඔබ වහන්සේගේ අවෑමෙන් පස්සේ මොකද්ද? කවුද අපේ ගුරුවරයා? ධර්මය. කවුද ගුරුවරයා? ධර්මය. බුදුහාමුදුරු බුදු වෙලාත් බලනවලු ගුරුවරයෙක් නැතුව ඉන්න එක හරිම කරදරයක්. මටත් ගුරුවරයෙක් ඉන්නවා. මම කවුද ගුරු කරන්නේ? කවුරුත් නැල්ලු. බලනකොට කවුරුවක්වත් හැබැයි බුදුහාමුදුරන්ට ගුරුවරයෙක් මුණ ගැහෙනවා. කවුද ගුරුවරයා? ධර්මය. බුදුහාමුදුර අවුරුදු 45ම එකම ගුරුවරයෙක් යටතේ වාසය කරා. කවුද? අන්නේ ගුරුවරයා බුදුහාමුදුරෝ පිරිනුවම් පෑවත් පිරිනුවම් පාන්නේ ධර්මයේ පිරිනුවම් පාන්නේ. ධර්මයේ පිරිනුවම් පාන්නේ ඒ කියන්නේ බුදුහාමුදුරෝගේ ගුරුවරයා ජීවමානයි. බුදුහාමුදුරන්ගේ ගුරුවරයා මොකද්ද? ජීවමානයි. බුදුහාමුදුරෝ පිරිනුවම් පෑවත් ගුරුවරයා තාමත් ජීවමානයි. ඒ නිසා බුදුහාමුදුරෝ ඒක දන්නවා. ඒ නිසා බුදුහාමුදුරෝ කියනවා කවුරුත් නායකයෝ ඕනේ නැහැ. මම නැතුණාට පස්සේ මගේ ගුරුවරයා උඹලත් එක්ක හැමදාම ඉන්නවා. ඒ කියන්නේ බුදුහාමුදුරෝගේ ගුරුවරයා තමයි අපිත් එක්ක ඉන්නේ. ඒ නිසා බුදුහාමුදුරෝ තව කෙනෙක් පත් කරන්න දෙයක් නැහැ. ඒ හොඳට තේරුම් ගන්න. ධර්මය බුදුහාමුදුරෝ ගුරුවරයා හැමදාමත් මේ විශ්වයේ ඉන්නවා. ඒක මහා ගැඹුරු වචනයක් බුදුහාමුදුරෝ කියන. මට ගුරුවරයෙක් ඕන මගේ ගුරුවරයාට වශයෙන් මම පත් කරන්නේ කවුද? මම පිරිනුවම් පානවා ඊට පස්සේ මගේ අවෑමෙන් පස්සෙත් මොකද්ද වෙන්නේ ගුරුවරයා? ධර්මය. ඒ කියන්නේ බුදුවරු පිරිනුවම් පාවට බුදුවරුන්ගේ ගුරුවරු හැමදාම බුදුවරු බිහි කරනවා. කවුරු බිහි කරනවද? බුදුවරු. ඔයගොල්ලෝ හිතන්නේ ධර්මයේ එක බුදුවරයා බිහි කරන්නේ කියලා නෑ. මේ ධර්මය විසින් ධර්මයේ නැමැති ගුරුවරයා විසින් බුදුවරු පොළවේ වැලි කැට ගන්නට වඩා බිහි කරනවා. තාමත් ඒක බිහි කරමින් ඒක නතර වෙන්නේ නැහැ. මෛත්‍රී බුදුහාමුදුරුව පහළ වෙන්නේ මේ ගුරුවරයෙක්ගෙන්මයි. ඊළාට තව ඉස්සරහට බුදුවරු පහළ වෙන්නේ මේ ගුරුවරයෙක්ගෙන්මයි. ඒ වගේම දැන් මිනිසුන්ට ධර්ම අවබෝධය ලැබෙන්නේ බුදුන්ගේ ගුරුවරයෙක්ගෙන්. බුදුන්ගේ හාමුදුරන්ගේ ගුරුවරයා ධර්මයේ ඒ ගුරුවරයා බිහි කරන්නේ මොකද්ද? අවබෝධය. අවබෝධයට කියන වචනේ තමයි මොකද්ද? බුද්ධ. ඒ කියන්නේ බුදුහාමුදුරන්ගේ ගුරුවරයා අපිට අවබෝධය ලබා දෙනවා. එයා කවදාවත් මියදෙන්නේ නැහැ. ඒක දන්නවා බුදුහාමුදුරෝ. කවුද දන්නේ? ඒ නිසා කිසිම භෞතික ශරීරයක් තියෙන කෙනෙක්ට නායකකම දෙන්න ඕනේ නැහැ. ඇයි? මාගේ ගුරුවරයා හැමදාම ජීවමානව වැඩ සිටිනවා. මම දේශනා කරපු ධර්ම විනය හැමදාම උඹලාට ගුරුවරයා. එතන මට දැන් ප්‍රශ්නයක් තියෙනවා. අද අපි ධම්මපද පොත් 4ක් ගත්තා. 4 විදියක්. එකක එක විදියක්. තව
තව විදියක්. තව විදියක්. පාලි වචනත් වෙනස්. පුට්ටපටස්. ඒ ගුරුවරු කරේ තියයි යන අයට අබ උන් හිතනවා පොත්පත් තමයි ධර්මය කියලා. අර පොත්පත් බලලා කියන ඒවා ධර්මය කියනවලු. මට ප්‍රශ්නයක් තියෙනවා. දැන් ධම්මපද පොත් 4ක් අපි ගාව තියෙනවා. මම අහන්නේ දැන් උඹලා මේ පොතේ මොන පොතෙන්ද කියන්නේ? මේ පොතේ. මේ පොත්වලට පොත් ගුරුවරු කරගත්ත අයට හොරු වෙලා තමයි නතර වෙන්නේ. පොත් ගුරුවරු වුණොත් උන් හොරු වෙනවා. හරිද? හැබැයි දහම උඹලාගේ සිත් තුල තියෙනවා. මොකක් තුලද? බුදුහාමුදුරෝ දේශනා කරපු ධර්ම විනය තියෙන සිත් තුල. අන්න එතන අවබෝධ කරගත්තොත් තමයි මොකක්ද? බුදුහාමුදුරන්ගේ ගුරුවරයාගෙන් උදව්වක් ගත්තයි කියන්න පුළුවන්. මං කියන්නේ තේරුණා? කවදාවත් මම නම් හිතන්නේ මේ පෘථිවි තලයේ තියෙන පොත් මම ඉස්සර නම් හිතුවා ඇත්තයි කියලා. දැන් ඔහොම එකම දේ 4 පාරකට ලිව්වම මොකක්ද ඇත්ත? හැබැයි කවුරුද හිතින් දකින්නොත් ධර්මය ඒක තමයි ඇත්ත. පාලිත් 4 විදියකට සිංහලත් 4 විදියකට. ඒක කවුරු හරි එක පොතක් කියවලා යයි කියන එක තමයි බුදුහාමුදුරුවෝ කිව්වා කියලා. පට්ටපල් බරුවක්. තාපතක් තා කවුරු හරි කියවලා කියනවා ඒක තමයි බුදුහාමුදුරුවෝ පට්ටපල් බරුවක්. එතකොට මේ ලෝකේ හැම මිනිස්සෙක්ම තම ආගම ගැන කියන්නේ පොත්වලින්. මොනවලින්ද? මුස්ලිම් මිනිස්සුયો කියන්නේ අල් කුරාන්. ඊළාට Hindu මිනිස්සුયો කියන්නේ ගීතාවලිය වගේ පොත්. ඊළාට ක්‍රිස්තියානි අය කියන්නේ බයිබලය. යුදෙව්වෝ කියන්නේ දසපණ. ඒ ඔක්කොම තියෙන පොත්වල. ඔය ඔක්කොම පොත් වැරදි. එක එක විදියට කාලෙන් කාලට පරිවර්තන වෙනස් වෙලා. කාලෙන් කාලට ඒ කියපු දේවල් වෙනස් වෙලා. හැබැයි වෙනස් නොවන එකම දෙයක් තියෙනවා. කවුද? බුදුන්ගේ ගුරුවරයා. කවුද? ධර්මය. ඒ කියන්නේ උඹලා දැක්කොත් අතීතය කියන්නේ මිරිඟුවක්, අනාගතය කියන්නේ මිරිඟුවක්, වර්තමානය කියන්නේ මිරිඟුවක්. ඒ දකින්නේ බුදුහාමුදුරන්ගේ ගුරුවරයා. ඒ දකින්නේ බුදුහාමුදුරන්ගේ උඹලා ඇහෙන් කිව්වොත් මේක අතීතයක් නෑ, අනාගතයක් නෑ, වර්තමානයක් නෑ කියලා. ඒ කියන්නේ පොතක්. ඒ කියන්නේ මොකද්ද? පොතක්. ඒක ඇත්ත වෙන්න පුළුවන්, බොරු වෙන්න පුළුවන්. හැබැයි හිතින් දැක්කොත් ඒ දකින්නේ බුදුහාමුදුරන්ගේ ගුරුවරයා. බුදුහාමුදුරන්ගේ ගුරුවරයා මුණ ගැහුනට පස්සේ උපදින්නේ බුදවරු. උපදින්නේ කවුද? අවබෝධයටපත් වෙච්ච මිනිස්සු. එනිසා බුදුරජාණන් වහන්සේ බලනවා කවුද මගේ ගුරුවරයා? මගේ ගුරුවරයා තමයි කවුද? ධර්මය. පොත්වල තියෙන ධර්මය නෙවෙයි. හිත්වල ස්වභාව දහම කියන ධර්මය. එදා මේ පින්නතෝ ඒව ගැනත් වැඩි හිතලා තමන්ගේ හිතම හොයාගන්න එකයි වටින්නේ, පොත් හොයාගන්න නැතුව. පොත් හොය යන අය අසරණ වෙනවා. හිත හොය යන අය හිත හදා ගන්නවා. ඒක තමයි වෙන්නේ. මම තේරුණා මේ කියන පණිවිඩේ පොත් වලින් හොයන්න එපා. මේක ඔබලාගේ හිත වලින් හොයනකම් මේ ලියපු ගාතාවත් වැරදිනවා. මේ ලියපු ගාතාවත් ඔහෙලට වැරදිනවා. ඇයි ඒ? මේකත් අපි එක පොතක තියෙන කල් ලිව්වේ. අපි දන්නේ මේ ලියපු වචන ඇත්තද කියලා. නමුත් මේ කියන එක මට ෂුවර්. මම දන්නවා ওই පොත්වල කොහේ තියුවත් මේ කියන දේ ෂුවර්. හැබැයි ඒකත් උඹලට බොරු. ඇයි ඒ? උඹලා හිතින් දකින්න තාක්කල් මගේ වචනත් උඹලට අහන්න බෑනේ. පොත් කියවන වගේම තමයි. මේ කියපු වචනත් අහන්න පුළුවන්කම නෑ. අහන්න පුළුවන්ද? ඇයි සද්ද විතරයි. ඇයි වචී ප්‍රඥප්තිය තමයි නිර්මාණය කරන්නේ. මම දන්නේ නැහැ වචී ප්‍රඥප්තිය මොන විදියට අල්ලනවද කියලා. මං කියන තේරුණාද? ඒ නිසා මේ අදහසින් මට එකක් තේරෙනවා. ඔයගොල්ලන්ට මේ පිළිබඳව දල අදහසක් මනස නිර්මාණය කරනවා. කියන්නේ දල අදහසක් හිතේ නිර්මාණය මැවෙනවා. එතකොට තව තවත් මේ මැවෙන අදහසට මොකක් එකතු කරන්න ඕනද? යෝනිසෝ මනසිකාර එකතු කළා
නිර්වාණය ප්‍රත්‍යක්ෂ කරගන්නකම්ම මොකක් කරන්න ඕනද? දැන් මේ සත්‍ය හරහා දල අදහසක්ම වාගත්තනේ. ඒ දල අදහස නිවනට එනකන් යෝනිසෝ මනසිකාරය කරන්න. කොහාට එනකන්ද? නිවනට එනවයි කියන්නේ මොකක්ද? වචනෙන් කියන්න බෑ. මොකක් කියන්න බැරිද? වචනෙන් කියන්න බෑ. ඒකයි වචනෙන් කියන්න බැරි. වචනෙන් ගොත අයිතර ගාතාව කියන්න වෙන්නේ. වචනෙන් ගොත අයිත් මොකද්ද වෙන්නේ? ගාතාව කියන්නේ. ප්‍රඥාවන්තස්ස ආයන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පයි. මේ දහම අයිත් කියන්න වෙන්නේ මෙච්චරයි. බුදුහාමුදුරුවෝ නිතරම කියන දේ තමයි ප්‍රඥාවන්ත මිනිසුන්ට විතරයි. වචනෙන් කියන එකත් අහගන්න ඕන. ඊට පස්සේ ඒකත් අත්හරින්න ඕන. හිතත් අවබෝධ අපිට නම් මේක කරන්න පුළුවන්ද කියලා හිතනවනේ. පුළුවන්. මොකද්ද තියෙන්න ඕන? තව තව මේව අහන්න. තව තව මේව හිතන්න. තව තව මේ අතීත අනාගත වර්තමාන අත්හරිනවයි කියන එක මොකක් කරන්නද? ප්‍රැක්ටිස් කරන්න. මොකක් කරන්නද? ප්‍රැක්ටිස් කරන්න. මොකද්ද සුභාරංචිය? දැන් කැනඩාවේ ඉඳලා ආවිලා සුභාරංචියක් තියෙනවා. කැනඩාවේ දහම අවබෝධ වෙච්ච මිනිස්සු ඉන්නවා. ඒක තමයි සුභාරංචිය. සුභාරංචියක් තියෙනවා අසුභාරංචියක් තියෙනවා. මොකද්ද? සැසිප් එකේ කැනඩාවේ දෙකේ මොළ මොට්ටලයක් ඉන්නවා. ඒ කියන්නේ මේ දහම අවබෝධ කරගන්න බෑ කියලා හිතනවා. එයා ඒ හිතන්නේත් මොකකින්ද? අතීත සංඥාවකින්. ඇයි අතීත සංඥාව එන්නේ? දෘෂ්ටි නිසා. මොනවද දෘෂ්ටි වලට එන්නේ? අහපු දේවල්. මොනවද දේවල්ද? අහපු කියවපු දේවල් තමයි දෘෂ්ටි නිර්මාණය කරන්නේ. නමයටත් කිට්ටුයි නේ. හරි. දැන් මේ පින්නතෝ ඕක තේරුම් ගන්න මොකද වෙන කියන්න මේ ඔය අද ওই ගාථා මම ඔය වගේ ගාථා තියෙනවා ධම්මපදයේ හැමතැනම. හැබැයි ඔය අපි කරන්න හිටියේ පස්සට. නමුත් ගොඩ දවසක් හම්බ වෙන්නේ නැති නිසා මේ පින්නතෝ හිතන්න තේරුම් ගන්න යමක් දෙන්න ඕන. ඒක නිසා තමයි කිව්වේ නැත්තම් තව ගාථා කියා දීලා හිත හරියනකම් ඔය වගේ එකක් කියන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඔය මේ පින්නතෝ බණ අහනවා ප ဋ ාණයට එනවා ඊට පස්සේ තව බණ අහන නිසා තමයි මම කිව්වේ. ඊළඟට මතක් කරන්න දෙයක් තියෙනවා. ඊළඟට අයිත් මම 7 වෙනිදා හරි 8 වෙනිදා හරි මම හිතන්නේ තියෙන්නේ. අයිත් කැනඩාවට යනවා. ඒ යන්නේ වැන්කූවර් වලට. කොහෙද? වැන්කූවර්. මොකද? ගම්පහ ඉන්න වෙන්නේ එදාට තමයි යන්න තියෙන්නේ. ඇත්තට වෙන්නේ එදාට තමයි මට යන්න තියෙන්නේ. එතකොට මේ මොකද කියලා වැන්කූවර් කට්ටිය නෝ දනවද හේ මාසෙක වැඩසටහනක්. ටොරන්ටෝ ගියාට තනින් තන තමයි හැම දවස් එක දවසක් කර හැම දවසකම ගන්නනවා. ගියපු දවසෙත් බණ කිව්වා. ඒ කියන්නේ ෆ්ලයිට් එකෙන් බහැලත් පන්සලට යන්න කලින් බණ කිව්වා. යනකොට උදේ 9 බහිනකොට බණ කියනකොට 11:00මාරයි. පැය 19ක් ගිහලා 11:00මාරට බණ කිව්වා. ඊළඟ දවසෙත් කිව්වා. දවසේම මේ උගුරල ඒ රහ වෙනකම්ම කිව්වා. ඒ කියලා ටික දෙනෙක්ට විතරයි මේ නිවන් අවබෝධ කරගන්න පුළුවන් කියන එක විශ්වාස කරන්නේ. අනිත් අය විශ්වාස කරන්නේත් නැහැ. ඊළඟට වැන්කූවර් වල දින එකම තැන දිගටම මාසයක්ම දිනනවා. මේ මිනිස්සුන්ට ලොකු දෙයක්. ඔයගොල්ලෝගේ නෑදෑයෝ ඉන්නවා නම් දැනුවත් කරන්න වැන්කූවර් ඒක පොඩක් අහන්න කියන කොහෙද තියෙන්නේ කියලා. මමත් ඒ පන්සලේ නම මට ඒක පාඩම් වෙන්නේ නැහැ. ඒව නිකන් අමුතුණා. එතෙ එච්චර මතක් කරන්නේ මේ පිටු තාම මොනවද දැනගන්න. ඒතර අයි පන්තිය තියෙන කවදද නේ? අයි පන්තිය තියෙන අගෝස්තු මැද සතියේ. ඒ කියන්නේ පළවෙනි සතියේ නෙවෙයි, දෙවෙනි සතියේ නෙවෙයි, තුන්වෙනි සතියේ. දවස කවදද තුන්වෙනි සතිය? 21 තමයි තියෙන්නේ. කවද තියෙන්නේ? අගෝස්තු 21. ලියාගෙන යන්න. දැන් අද සමහර අය කෝල් කර අහනවා අද තීද කියලා තියුණා නේද? ඊළඟ මතක් කිරීම ටිකක් තියෙනවා. දැන් මේ ධම්මපදයේ පළවෙනි දේශනාව මේ පොතකට ගහලා තියෙනවා මම මාසයක් විතර මහන්සියලා. එතකොට මේ පින්නතුන්ට මේ පොත් මම කියන්නේ ඒ චෛත්‍ය ආධාර 100කට වගේ දෙන්නේ. ඕගොල්ලෝ පන්සලක බෙදන්න ඕන නම් මේක අපිට printing ගාස්තුයි තව කට්ටියට අපිට බෙදන්න තියෙනවා. ඒ ගහන අයගෙම ඉල්ලගෙන යන්න. බෙදන්න තියෙනවා නේද? කියන්නේ 10ක් 15 20ක් මේ පොත. ඊළඟට මේ පොත තියෙන්නේ ප ဋ ාණේ උගන්වපු එක.
ඉතින් මේකේ තියෙන්නේ මේ මොකක්ද? මේ පොත ඇතුලේ තියෙන දැනුම වැඩි අයට නෙමෙයි වැඩිකෙන්ම මේ බුදුදහම අවබෝධුනේ මොන අයටද? තේරතේරි ගාථා වල සාක්කියට අරගනිමින් අම්බපාලි වඩකාසි ඒ ආදී වශයෙන් මේ ගෙදරවල උත්පලවන්නා පටාචාරා කිසాగෝතමී ආදී අය මේ දහම කියන්නේ ඔන්න ඔය කියන කතාව ප්‍රත්‍යක්ෂ ඥාණයෙන් ප්‍රත්‍යක්ෂ කරයි කියන එක. මේ පොත් ඕන අයට එහෙම කතා කරලා අරගෙන බෙදන්නේ දහම ප්‍රචාරය කරන්න ඕගොල්ලෝ. ඊළඟ දේ තමයි ඉතින් අර ගාල්ලේ තියෙනවා අර මං කියවනේ ගිය පාරත් ඔය භාවනා කරගන්න ඕන අයට දවස් 2කට 3කට 4කට ගිහිල්ලා වුණා නතර වෙලා ඒක පුරුදු කරගන්න පුළුවන්. එච්චර තමයි දැනුවත් කරන්න තියෙන්නේ. අවීචිය බඩ අකනිටා බවාග්‍රය දක්වා මේ පින් අනුමෝදා වීමට කැමති සියලු සත්වයන් පින් අනුමෝදා වේවා කියලා සාදුකාරයක් පවත්. ඇමරිකාවේ පදිංචි අර අපිට මේ ගාල්ල ඉඩමක් පූජා කරන්න ඇත්තටම අම්ම කෙනෙක් හිටියා. එයා ඒක බලෙන්ම දෙනවා ඒකටත් වෙලාවක් නැහැ. නමුත් තුමිය දැන් ලෙඩ වෙලා රෝගාතුරව ඉන්න මේ දේශනා ඔක්කොම අහලා තිනවා. දැන් ඉතින් නිරෝගී සුව. මම දන්නේ නැහැ කොච්චර කිව්වට නිරෝගී සුව ලැබෙයිද කියලා. ඉතින් අපි යහපත් චේතනාවක් අපේ හිතේ ඇති කරගමු. එතුමියට නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා කියලා සාදුකාරයක් පොත්. අවසාන වශයෙන් අබිත් පුසල්ල මහත්මයාට එම මහත්මියට ඒ අම්ම වෙනවා. ඒ පවුලයාට ඒ වගේ වැඩ කරන සියලු දෙනාටත් ගෞරවනීය මෑණියන් වහන්සේට ඒ වගේ මේ ආපු සියලුම පින්නතුන්ට නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා. ආයුරාෝග්‍ය සම්පන්නිය වඩ වඩා වැඩි දියුණු වේවා. මෛත්‍රී කරුණා මුදිතා ආදී ගුණ වලින් මෙහිත් පෙරේතිරේවා. කරන කෙන යහපත් කටයුතු දිනෙන් දින දියුණුවටපත් වේවා. ඒ වගේම මේ උතුම් ධර්මය අවබෝධ කරගන්න ශක්තිය, ධෛර්යය, වාසනාව, සම්මා දිට්ඨිය පහළ වේවා කියලා ආශිර්වාද කරන වන්දනයි. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු